You're plotting a new course again, aren't you? The currents before us are ever changing. We must adapt, press forward, if we are to see our journey's end. And how will we know when we get there? අයිබෝන් කියලා ඔයාලා පිළිගන්නවා සිංහල ගේමින් channel එකට. අද අපි පොඩ්ඩක් ගහන්න try කරන්නේ Civilization 6 කියන Sid Meier's Civilization 6 කියන ගේම් එක මේ එකක් free promotion එකක් තිබිලා මම ඔයාලට කිව්වා මගේ අනිත් videos වලදී free games videos series එකේදී. ඉතින් ඒකට කමෙන්ට් කරලා තිබ්බ කෙනෙක් අහලා තිබුණා මේක ගහන හැටි පොඩක් ටියුටෝරියල් එකක් වගේ කරන්න පුළුවන් නම් හොඳයි කියලා. ඉතින් ඒකත් එක්ක මම හිතුවා ඇත්තටම මේකට try එකක් දෙන්න. අපි මේක ගොඩක් වෙලාව යන ගේම් එකක් ගහන්න පටන් ගත්තට පස්සේ නමුත් අපි උත්සාහ කරමු ඒකට ඕනේ කරන බේසික්ස් ටික අඩුතරමේ ටියුටෝරියල් එක හරිය ටිකක් එකතු වෙලා ගහන්න. ඊට පස්සේ මම හිතන්නේ ඔයාලට තේරෙනකොට මේක ඉතුරු ටික කරගන්න ලේසි වෙයි. මුලින්ම අපි මේකට යන්න කලින් අපි යමු settings වලට, game options වලට. options වලට ගිහින් අපි බලමු කොහොමද තියෙන්නේ කියලා අපේ graphics anti aliasing තියෙනවා ඔය තිබ්බ දැන් ඒක කොහොම හරි අපේ ultra settings වල තියෙන්නේ මේක advanced වලට ගිහින් බලුවොත් ඔයාලට තේරෙයි මොනවද තියෙන්නේ කියලා. ඉතින් 4K resolution එකක් එක්ක ඔක්කොම පුළුවන් තරම් උඩට දාලා තියෙනවා. ඒක නිසා ඔයාලා උපරිම quality එකෙන් දාගිය මේක 4K screen එක මම magnify කරනවා user interface එක 200ක් නැත්නම් ඔයාලට පේන එකක් නැහැ මේ පුංචි අකුරු වැටේ screen එක. ඒක නිසා නමුත් full resolution එකෙන් game එකේ තියෙන full power එක game එක දකින්න පුළුවන් හොඳම විදිහ මොකද්ද ඒ විදිහට අපිට එළියට ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි එහෙම කන්ටිනියු කරමු. ඔඩියෝ ගැන දැනට මම මේ මියුසික් එක ඔන් කරලා තියෙන්නේ. නමුත් මම ඇත්තටම දන්නේ නැහැ මේ මියුසික් කොපිරයිටඩ් ඒවද නැද්ද කියලා. ඉතින් සමහර වෙලාවට මට මේක අයින් කරන්න වෙයි. ඒක අපි බලමු පස්සේ මම ඒක අප්ලෝඩ් කරලා පස්සේ මට දැනගන්න වෙන්නේ. එහෙම වුණොත් මම මොකක් හරි එකට කරන්නම්. දැනට අපි මියුසික් තියමු. මොකද මේක ලස්සන මියුසික් එකක් එහෙම තියෙන්නේ. අපි ඒක මියුසික් එක පොඩ අඩු කරමු. මියුසික් වොලියුම් එක වැඩි වගේ.
මේ ගන්න තියෙන මියුසික් එක කල්ලා කන්ෆර්ම් කරමු ගේම් එකේ ගේම් එකේ නෙමෙයි ඉන්ටර්ෆේස් එකේ මෙතන තියෙනවා show yields in SUD ribbon කියලා එකක් මම ඒක always show කියලා on කරලා තියෙනවා මම ඔයාලට පෙන්නන්න මොකක්ද ඒ කියලා මොකද ඒ කතාව කියලා ඒක සාමාන්‍යයෙන් off වෙලා තියෙන්නේ always hide හරි නැත්නම් show on mouse or මොකක් හරි වගේ එකක් තියෙන්නේ මම ඒක on කළේ කියලා පෙන්නන්න පස්සේ දැන් අපි යමු single player එකට නෙවෙයි single player එක හරි multiplayer හරි ඔයාලට ගහන්න පුළුවන් මේ game එක ඔයාලා legally purchase කරගත්තා නම් ඉතින් නමුත් අපි යන්නේ tutorial එකට මොකද ගහන්න දැනගන්න ලේසිම ක්‍රමය තමයි මේ tutorial sessions ගහන එක මේ වගේ games වලදී. ඉතින් ඒවා tutorial එක ගොඩක් හොඳයි. අපිට පුළුවන් benchmark එකක් run කරන්න ඇත්තටම බලමු benchmark එකෙන් මොන වගේ data ටිකක්ද අපිට ගන්න පුළුවන් කියලා. අපි graphics බලමු. A world of information rests in the palm of your hand, and networks for instantaneous communication span the globe. Yet a unified vision of our future has never been built. We compete in technology, culture, and politics. We have deadly weapons that could destroy our planet. Lead us carefully, but boldly, and build a global community that... මේ තියෙන්නේ automatically game එක benchmark කරන්න එක පොඩ්ඩක් intensive sceneries run කරන එකක් තියෙන්නේ graphic intensive sceneries ටිකක් ඉතින් ඔයාලට පේනවා ඇති අපේ performance එක latency එක ඔක්කොම පේනවා කොච්චර frames ගණනක් හැදෙනවද ඒ කතන්දර ඔක්කොම දැනට ඔව් 40ට එහා පැත්තේ නැත්තම් 50ක් විතර frames run වෙනවා සමහර තැන්වලදී ඒක වෙනස් වුණා 99th percentile frame distribution මට තේරෙන්නේ නැහැ මේ තියෙන දේවල් කොහොම හරි benchmark එකක් run වුණා I think ඒ values compare කරලා අපිට දැනගන්න පුළුවන් අපේ machine එක කොච්චර හොඳද කියලා මේකත් බලමු AI එක කොහොමද කියලා A world of information rests in the palm of your hand, and networks for instantaneous communication span the globe. Yet a unified vision of our future has never been built. We compete in technology, culture. මේ ටෙස්ට් එකේදී ටෙස්ට් කරන්නේ artificial intelligence එක අපේ computer එක කොහොමද handle කරන්නේ කියලා. Turns. ඒගොල්ලෝ game එකක් තනියෙන් ගහනවා computer එකෙන්. දේවල් ටික කරලා කරන්න ඕන දේවල්. Average turn time එක 8. මට තේරෙන්නේ මොකක්ද කියලා නමුත් මේක කම්පෙයාර් කරන්න පුළුවන් ඔයාලගේ මැෂින් එක බලලා එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් යම්කිසි දෙයකින් කොච්චර හොඳ මැෂින් එකක්ද ඔයාලට තියෙන්නේ කියලා මේක වෙලා ගේම් එක අපේ මැෂින් එකේ රන් වෙන්නේ කොහොමද කියලා දැනගන්න තමයි මෙතන තියෙනවා ඔයාලා mouse එක උඩට ගෙනිච්චාම පේනවා how does your hardware stack up ඉතින් එතනින් තියෙනවා measure your graphics performance on your computer සහ measure AI and turn processing performance on your computer. ඉතින් මේක වැඩි වෙනවා නම් මම හිතන්නේ වැඩි වෙනවා නම් හොඳයි මේ values දෙකම. කොහොම හරි අපි යමු tutorial එකට. From the maelstrom of sand, wind and fire, our people emerge and arrive here. A new world, one ripe with great possibility. And even greater dangers. Here our people stand, their destinies unwritten. Will they push forward into greatness? Or see themselves lost to the ages?
Their fate lies in your hands. Civilization 6, welcome to Civilization. It is here that we begin our journey of rising an empire from humble beginnings to greatness, and write your own version of history. Will you conquer the world in great battle or be the first to send people to the stars? Will you influence the world with the culture of your people, or will your beliefs spread to the ends of the earth? Only time tell. All great civilizations begin with a great leader. Choose the civilization you would like to play through this tutorial below. අපිට play කරන්න පුළුවන් Cleopatra විදිහට හරි එහෙම නැත්නම් Gilgamesh විදිහට. Gilgamesh of the Sumerian Empire rules vast lands and is a respected conqueror. Cleopatra of the Egyptian Empire rules a civilization of strong allies and great city builders. ඉතින් අපිට මේ දෙකෙන් කැමති එකක් තෝරගන්න පුළුවන්. Cleopatra හරි එහෙම නැත්නම් මේ Gilgamesh හරි අපේ විදිහට අපි. නමුත් මම යනවා Gilgamesh විදිහට. ගිහින් අපි බලමු මොකද වෙන්නේ කියලා. From the first stirrings of life beneath water to the great beasts of the Stone Age, to man taking his first upright steps, you have come far. Now begins your greatest quest. From this early cradle of civilization on towards the stars. Much rests upon your shoulders, King Gilgamesh. Your own people, and many people of the world, look to you as a leader. But you are more than a mere man, and the weight of the world will never cause you to waver. Encourage the people of Sumer to settle the fertile lands along rivers, and be sure to choose your allies carefully, for there will be many vying for a piece of your strength. Venture forth, for it is time to begin your epic tale. Features and abilities. Adventure of Enkidu. May declare war on anyone at war with their allies without warmonger penalties. When at war with a common foe, they and their allies share pillage rewards and share combat experience gained if within 5 tiles. Epic quests. When you capture a barbarian outpost, receive a tribal village reward in addition to the usual gold. Pay half the usual cost to levy city-state units. War card, a unique land unit. May features and abilities තියෙනවා මේ Sumerian ශිෂ්ටාචාරයට අපිට හම්බෙනවලු barbarian outpost එකක් අල්ලගත්තොත් සාමාන්‍යයෙන් tribal village එක අල්ලන reward එකක්කුත් අර gold වලට අමතරව. ඉතින් බලමු මොනවද මේ කියන්නේ කියලා. මම මේක try කළා ටිකක් ඔයාලට මේක record කරන කලින්. නමුත් අපි මුලින් ඉඳලාම යනවා. මොනවද තායි hidden දේවල් නැහැ. මොනවද තියෙන්නේ කියලා අපි යන අතර බලාගමු. Welcome, Gilgamesh. Our people's fate lies in your hands. Great is the responsibility placed upon you. Perhaps I may be of service. Advisor කෙනෙක් ඉන්නවා අපිට advisor ඔක්කොම අපිට guide කරයි මුල් ටිකේ. අපි බලමු. එයා කියන දේ අහලා. For too long we have roamed this world without a land to call our own. It is time we put down roots. Select the settlers. මේ කොඩියක් තියෙන කට්ටිය ඇවිල්ලා Sumeria settler. මේගොල්ලෝ ඇවිල්ලා settlers ලා මේ බඩු මුට්ටු කරේ තියාගෙන බුරුවෙක් එක්ක යන set එකක් ඉතින් බුරුවෙක් එක්ක තමයි settle වෙන්න ඇවිල්ලා තියෙන්නේ. අපි කොහොම හරි ඒගොල්ලන්ව click කරමු.
Our brave settlers await your command. We should found our first city here. ඔයාලට පේනද මේ මෙතන තියෙනවා බඩේරිංගු කරල්ලක් විදිහට තියෙන එකකුයි ඊට පස්සේ මෙතන රත්තරන් දතිරෝදයක් වගේ එකකුයි මේ ඇවිල්ලා ෆුඩ් මේ ඇවිල්ලා ප්‍රොඩක්ෂන් කියන සිම්බල් එක මේකේ තියෙන විදිහට මේවා හැම වෙලේම පෙන්වන්න ඔන් කරන්න පුළුවන්කම තියෙනවා මෙතන වම් පැත්තේ තියෙන මැප් එකෙන් මම ඔයාලට ඒක පෙන්වන්න තව ටිකක් පස්සේ දැනට මේක ටියුටෝරියල් එක පියන්න ඕනේ. හරි අපි කොහොම හරි මේක සිලෙක්ට් කරලා පස්සේ මේගොල්ලන්ව ඊට පස්සේ දකුණු පැත්තේ පල්හැ තියෙනවා මේ සෙට්ලර් කියන මේකේ උඩ බටන්ස් එකක් තියෙනවා found city move to skip turn sleep unit needs orders මෙතන දකුණු පැත්තේ පල්හැවට පෙන්වන හැම වෙලේම මොකක්ද ඊළඟට කරන්න ඕනේ කියලා වගේ පොඩි ගයිඩ් එකක්. ඉතින් city එකක් හදන්න නම් අපි මේ found city කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඉතින් අපි ඒක ක්ලික් කරමු. From the seeds of the small city shall you grow an empire. But to truly thrive, we must first see to the needs of our people. පුංචි city එකකින් ලු අපිට ලොකු එකකට යන්න පුළුවන්. නමුත් අපි මුලින් මිනිස්සුන්ගේ ඕනෑකම් බලන්න ඕනලු. ඉතින් අපි කන්ටිනියු කරමු. The city is the cornerstone of a great civilization. Of any great civilization. A city's size is represented by its population indicated to the left of their nameplate. දැන් මේ උරුක් කියන city එකේ වම් පැත්තේ මේ තියෙන එක කියන එක තමයි අපේ population එක දැනට. ඒක ගැන තමයි කියන්නේ මේ මාක් එකක් දාලා population කියන්නේ population එක ගැන. ඉතින් each city also claims the surrounding lands of your exclusive control. These lands are indicated by the colored border surrounding the city. The unique features within your borders will have a profound influence on the potential growth of the city. මේ තියෙන තැඹිලි පාටයි නිල් පාටයි ලයින් එක තමයි අපේ සිටි බෝඩර් එක මේ නගරේ වටා තියෙන. ඇත්තටම කිව්වොත් මේ ෂඩාස්ත්‍ර කොටු තියෙන්නේ මේකේ. එතකොට මේ ෂඩාස්ත්‍ර වලට හැම එකකටම adjacent වෙන ඒ කියන්නේ හැම එකටම යාව තියෙන ඊළඟ ෂඩාස්ත්‍ර කොටුව මෙහෙම අන්ලොක් වෙනවා මුලදී. නමුත් අපේ සිටි එක තව ටිකක් ලොකු වෙද්දි මං හිතන්නේ ඒක තවත් බෝඩර් එක ඉන්ක්‍රීස් වෙයි. Though small now, our city will continue to grow if you allow it to. Its fate and that of our people depend upon you. You must choose how each city in your civilization is to grow and expand over time, improving the land you control and creating new buildings and districts within your borders. තේරෙනවද මේ කියන එක? ඉතින් අපි මේ කරන්න ඕනි කියලා කියන්නේ ඉදිරියට. We are fortunate that the land surrounding our city is rich in resources. Developing it will be key to our survival. අපි ලකීලු මේ අපේ තියෙනව resources වලින් පිරලා තියෙන නිසා. Each city generates a variety of yields at the start of every turn. These are obtained from the hexes that the city controls. හැම city එකක්ම generate කරනවලු variety of yields at the start of every turn. හැම turn එකකදීම turn එකක් පටන් ගනිද්දිම මේ තියෙන resources අස්වන ලබා ගන්නවා කියලා කියන්නේ. Each hex within your city borders can provide a number of yields to help you advance your civilization. Food and production are two of these yields. Food fuels city growth, increasing its population. More food, faster growth. කෑම ගොඩක් තියෙනවා කියන්නේ population එක මෙතන තියෙන number එක අපිට ඉක්මනට වැඩි කරගන්න පුළුවන්. Production is used to build new items like military units and city upgrades. The more
production your city has, the faster you can build things. Production එක වැඩි කියන්නේ අපිට ඉක්මනට දේවල් හදන්න පුළුවන් සහ city එකේ තියෙන buildings සාමාන්‍යයෙන් හදන්න පුළුවන්. ඉතින් production කියන එක තමයි අපේ සියලුම units වලට අපි ඉදිරියේදී හදන අපි විසින් තීරණය කරන දේවල් වලට මෙයා වෙන්නේ. Population එක automatic හැදෙන්නේ. නමුත් ඒක හැදෙන්නේ අපිට කොච්චර කැම තියෙනවද කියන එක මත. However, each hex will need to be worked by your population in order to obtain the yield from the hex. Each citizen can work one hex within your borders. මේ හැම මේකකම අස්සනු ලබා ගන්න නම් අපිට population එක ඉන්න ඕනේ ඒවට ඇති තරම්. ඉතින් මේ එක කොටුවක අස්සන ලබා ගන්න එක මිනිසෙක් අත්‍යවශ්‍යයි. එතකොට දැනට අපිට තියෙනවා කොටු මෙතන 6යි 1යි 7යි. ඒ කියන්නේ මෙතන අපි 7 දෙනෙක්ට මේ සිටි එක 7 දෙනෙක්ට වැඩ කරන්න සුදුසු සිටි එකක්. සහ ඔයාලට පේනවා ඇති මේ උරුක් කියන එක සිලෙක්ට් කරනවාම යටපැත්තේ මෙතන පෙන්නනවා buildings, religious citizens, එතකොට amenities, එතකොට housing. ඊට පස්සේ 5 turns until growth. එතකොට ඔයාලට පේනවා මේ එකේ ඉඳලා දෙකට යන්න තමයි තව turns 5ක් ඕනේ කරන්නේ. Nothing being produced, 0 turns until completed. මෙතන මොකක් හරි produce ගන්න කිව්වට පස්සේ තමයි මේක වෙනස් වෙන්නේ මෙතන තියෙන ටික. උඩ පේනවා ඇති තවත් symbols ටිකක් තියෙනවා දම් පාට එකක්, ඊට පස්සේ food icon එක, ඊට පස්සේ production, ඊට පස්සේ තව නිල් පාට එකක්, ඊට පස්සේ නිකන් සුදු පාට icon එකක්, ඊට පස්සේ නිකන් gold icon එක. මේ දම් පාට එක ඇවිල්ලා culture එක. මේක නිල් පාට එක science සහ මේ සුදු පාට එක faith කියන එක. එතකොට faith එක අදාළ වෙන්නේ දෙවියන්ගෙන් ඕනේ කරන දේවල් කරගන්න, science එක අදාළ වෙන්නේ technologies වලට, culture එක අදාළ වෙන්නේ මම හිතන්නේ අපේ රජයන් ඒ වගේ දේවල් අපිට මේ අපේ civilization එකේ තියෙන දේවල් ඇති කරගන්න තමයි ඒවා අදාළ වෙන්නේ. ඉතින් කොහොමද මේ හැම එකක්ම currency එකක් විදිහට යන්නේ මේ එක එක දේවල් වලට. food කියන්නේ අපේ population එකට අදාළ දෙයක්. එතකොට මේක සම්පූර්ණයෙන්ම අපිට බඩු හදන්න අවශ්‍ය කරන දේවල්. ඉතින් පොඩ්ඩක් අමතර දෙයක් කිව්වේ මම මේකෙත් පෙන්වන දේවල් වලට වඩා. We are blessed to have such bountiful lands within our borders. Still, a civilization is comprised of people, not just earth. Growing your city's population is very important in order to take advantage of all the yields from the surrounding lands. ඉතින් මම කිව්වත් වගේ මේ හැම එකක්ම අපිට ගන්න පුළුවන් අපිට ඕන කරන citizensලා ඉන්නවා නම් විතරයි. ඉතින් ඒක නිසා ඒකයි තාමත් වැදගත් කියලා කියන්නේ. Such lands will surely draw the attention of the barbarian raiders plaguing this area. We must prepare to fight back if we are to survive. මේ වගේ lands වලට barbarian attacks එන්න පුළුවන්ලු. ඉතින් අපි ඒව පරිස්සම් කරගන්න අපි fight කරන්න ලෑස්තිලා ඉන්න ඕනලු. Our city requires warriors. අපිට warriors ලා ඕනෙලු. ඉතින් choose production. Open the production shoes ඒව වැඩක් නැහැ. මේ පොඩිව මම කියවන්න නැතුව කරන්නම්. ඉතින් production එක පටන් ගන්න මේ මෙතන තියෙන cog wheel එක මේවා කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ මෙතන තියෙන ලොකු බටන් එක ක්ලික් කළත් හරි. දැනට අපි මේකෙන් අපිට අපි lock කරනවා වෙන මොකක්වත් ක්ලික් කරන්න බැරි වෙන ඉතින් අපි මේ ක්ලික් කරමු. If our people are to survive in these lands, we must focus their efforts. Only then can we master this world. This is the city's production chooser. From here you can construct buildings, create wonders of the world, and train military and civilian units. Our people's protection is our utmost concern. Direct your city towards the creation of a warrior. අපි warrior කෙනෙක් හදන්න තමයි මුලින් තියෙන්නේ. Production shoes එකේ අපි මේ click කරමු. This is the city's production chooser. From here you can construct building. අපි අර ඉස්සෙල්ලා කියවපු ටිකම තමයි මෙතන වැටෙන්නේ. කොහොම හරි මෙතන වැටෙනවා 5 turns to complete. ඒ කියන්නේ අපි turns 5ක් බලාගෙන ඉන්න ඕනේ මේ warrior කෙනෙක් හැදෙන්න. ඒතර warrior කියන එක ගියාට පස්සේ එතන තියෙනවා unit promotion class melee. එතකොට weak ancient era melee unit. melee strength එක 20 තියෙනවා. movement එක
2යි cost එක 26යි production. එතකොට අපි දැනට මේ නගරෙන් හදනවා එක ටර්න් එකකට 5.3ක් production. එතකොට අපිට turns 5ක් යනවා මේ කියන මේක cover කරගන්න කියලා තමයි මේගොල්ලෝ estimate කරන්නේ. ඉතින් automatic හැදිලා එනවා ඔයාලට තියෙන මෙතන බලලා කොච්චර වෙලාවක් යනවද කියලා හදන එක විතරයි. Training has commenced. Already our people feel more secure. Training එක පටන් ගන්න තියෙද්දි turns 5ක් බලන් ඉන්න ඕනේ. Our empire will not be built overnight. We have accomplished all we can this day. එක දවසින් හැදෙන්න හැලු ඉතින් තව බලන් ඉන්නවා. Civilization is a turn-based game where decisions are made and actions performed during a game turn, much like playing a board game with friends. Once all the players have made their moves, a new turn will begin. සියලුම players තමුන්ගේ moves ටික ඉවර කළාට පස්සේ අලුතෙන් turn එකක් පටන් ගන්න පුළුවන්. ඉතින් මේක ඇවිල්ලා board game එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඒක turn based game එකක්. අපි යම්කිසි move එකක් කරනවා දැන් chess වගේ එහෙම නැත්නම් දාන් අදිනවා වගේ. නමුත් මේකේ ගොඩක් options තියෙනවා. ඉතින් අපි ඒ options වලින් මොකක් හරි අපේ move එක කරලා ඊට පස්සේ හරි දැන් ඉවරයි කියලා කිව්වට පස්සේ තමයි ඊළඟ move එක අපිට දෙන්නේ. ඉතින් building items in your city takes time. The number of turns it will take is indicated on each item in the menu. This is calculated based on production cost of the items versus the production yield of the city. The higher the yield, the fewer turns it will take to build. ඉතින් මම අර ඉස්සෙල්ලා කියපු කතන්දරේ තමයි මෙතන අපේ city ගේ production rate එක මත තමයි අර සියලුම දේවල් කොච්චර වෙලා යනවද මේක හදන්න කියන එක තීරණය වෙන්නේ. අපිට turn එක end කරන්න පුළුවන් මෙන්න මෙතන next turn කියන එක click කරලා නැත්නම් මේ button එක click කරලා. අපි click කරමු. Our warriors continue to train. But if we are to be more than the barbarian tribes we defend against, we must explore other areas of development. අපිට barbarian attack එකක් ගැන විතර නෙමෙයි අනිත් ඒවා ගැන හිතන්න කියලා කියන්නේ. Choose research. Click the choose research button to open research panel. There are those among us with minds adept at unlocking the world's secrets. We need only guide them. The technological advancement of your people is attained through research. By completing research on the technologies, you will unlock new ways to exploit the land, new military units, new city upgrades, and much more. Select research. Select the mining technology from the menu to begin researching it. So මෙතන තියෙන මේ research menu එකේ ඉතින් මේකේ research tree එකක් අපිට ගන්න පුළුවන් මොන විදිහද මේ research එක යන්නේ කියලා අපිට දැන් ඒක lock කරලා තියෙන්නේ. Animal husbandry, එතකොට astrology, mining, pottery, sailing මේ දේවල් තමයි අපිට දැනට unlock කරලා තියෙන්නේ. අපි මේ දේවල් click කළොත් ඊට පස්සේ ඒවා තවත් ඒවා unlock කරනවා. ඉතින් මේක ඔයාලට පේනද මෙතන ඊට පස්සේ ඒක වැටෙනවා allows builders to embark. ඊට පස්සේ ඒක unlock කරනවා improvements, fishing boats and unit galley. ඉතින් මේ කියන එක එක දේවල් එක එක පැති unlock කරනවා. ඉතින් අපිට මේ කොහොම හරි mining වලට යන්න කියලා කියන්නේ මුලින් click කරමු. Excellent. As our people's understanding of the earth increases, so too will our ability to harness its riches and increase our production capabilities. We must give them time to do their work. ඔය දි වෙලා ඕනේ කියලා කියන්නේ. Just as building new units is fueled by production, researching new technologies is fueled by science. අර අපේ මේව හදන්න production ඕනේ වගේම technology එකට science ඕනේ. ඉතින් science එක හැදෙන්න එකත් පෙන්වනවා මෙතන කොච්චරක් හැදෙනවද කියලා 2.8ක් මේ නගරෙන් හැදෙනවා. මෙතන total එක පෙන්වනවා 2.8ක් අපේ ශිෂ්ටාචාරය. ඉතින් each city in your empire generates a small amount of science per turn. How quickly your research projects are completed your research projects are completed is determined by the total of the science generated by your cities. The more science you generate, the faster you research new technologies. ඉතින් මේ හැම සිටි එකම පොඩ්ඩක් හදනවා කියලා කියන්නේ. එතකොට අපි තේරුම් ගන්න ඕනේ අපිට සිටිස් ගොඩක් තියෙනවා නම් මේක ඉක්මනට අපිට වැඩි කරගන්න පුළුවන්. ටර්න් එකෙන් ගන්න පුළුවන් මෙතනින්.
Barbarian raiders approach our city. We are surely too prize a target for them to ignore. බාබේරියන්ස් දැනටත් ඇවිල්ලා. ඉතින් We cannot allow these savages to pillage and destroy all we have built. Our warriors have completed their training. Let us commit them to battle. මේගොල්ලෝ කම්ප්ලීට් කළු ට්‍රේනින් එක අපේ warriorsලා for the purpose of the tutorial we have rushed the production of this unit. Normally the production would have taken several more turns to complete. සාමාන්‍යයෙන් turns පහක් ඕනේ තමයි මේකක් කරන්න. නමුත් මේගොල්ලෝ tutorial එක නිසා අපිට එකපාරට ඒක instantly දීලා select warrior දැන් අපිට තියෙන මේ ෆයිට් එක කරන්න. ඉතින් මෙතන warriorsලා ඉන්නවා කියලා පෙන්නන මේ බටන් එකේ Sumerian warrior. මෙතන ඇවිල්ලා barbarian warrior. එතකොට අපිට තියෙන්නේ මේක ක්ලික් කරලා Warriors are the blade with which we will strike down our enemy. They need only your hand to guide them. ඔයාලට තේරෙන්නේ නැති මේ තියෙන circles මෙන්න මේකෙන් කියන්නේ මෙතන හිටියොත් අපිට කණ්ඩ වෙනවා කියන එකයි. මොකද මෙයා මෙතන ඉඳලා එයාට පුළුවන් මේ තියෙන circles වලට attack කරන්න. එතකොට අපේ මේ icon එක තියෙන මේ රතු පාට එකෙන් ඊතල ටිකක් තියෙන්නේ අපිට මෙයාව target කරන්න පුළුවන් අපි ඉන්න තැන ඉඳලා කියලා. ඉතින් military units can attack enemy by ඉතින් අපිට තියෙන මෙයාට attack කරන්න අපි attack කරමු right click කරන්න තියෙන්නේ. Victory! The barbarians have learned we are not a people to be trifled with. Still, they will return, and next time I fear they will not take us so lightly. We should take advantage of this lull in hostilities. With our warriors now prepared, we may focus our production capabilities towards the city itself. දැන් අපිට තව දෙයක් produce කරන්න පුළුවන් city එකේ මොකද දැන් මේක ඉවර නිසා tasks which must be completed before you can end your turn will appear in the notification panel bottom right of the screen. Since production has finished in the city, you get a reminder that you need to choose the next thing to produce before you can end the turn. දැන් මෙතන දකුණු පැත්තේ පල්ලෙහා පෙන්නනවා choose production කියලා. ඒ කියන්නේ අපිට ඊළඟට කරන්න තියෙන වැඩේ මෙතන පෙන්නනවා. ඒතර අපිට ලේසියෙන්ම කරන්න පුළුවන් දේ තමයි වෙන දේවල් ඕනේ නැහැ. මෙතන පල්ලෙහා මොකද්ද වැටෙන්නේ කියලා බලලා ඊට පස්සේ ඒ වැඩේ විතරක් කරන්න. මොකද ඒකේ මිස් වෙන්නේ නැහැ. සමහර වෙලාවට ඒක වෙනස් වෙනවා. මම ඒක තව ඉදිරියට කියන්නම්. නමුත් දැනට අපිට මේක follow කරන්න පුළුවන්. The lands surrounding our city are fertile, yet as of now, they lie undeveloped. We must create a workforce if we are to make the most of the resources within our borders. අපිට මේ lands වල තියෙන ගොඩක් දේවල් අපිට even කිසි වැඩක් ගන්න බෑ කියලා කියන්නේ. ඉතින් builder කෙනෙක් ඕනේ කියලා කියන්නේ. builder කෙනෙක්ව ගමු. ඒකට turns 7ක් යනවා. ඉතින් ඒවා අපි හැදෙන්න දාලා. Excellent. The skills these builders will attain will dramatically improve our civilization. A builder unit has been added in the city's production queue. It will take several turns to complete its training since there are no remaining decisions that need to be made this turn. The next turn button is displayed. ඉතින් මෙතන දැන් අපි ඔක්කොම ඉවර කරලා තියෙන නිසා next turn button එක display වෙනවා. මෙතන වම් පැත්තේ වගේම වම් පැත්තේ උඩ පෙන්නනවා අපේ research එක මේ නිල් පාටින් පෙන්නන්නේ research එකයි. එතකොට මේකෙන් පෙන්නන්නේ culture එක. මේවා ඊළඟ level එකට යන්න නැත්නම් දැනට තියෙන එක complete වෙන්න කොච්චර turns ගන්නක් යනවද කියන එකත් පෙන්නනවා. තව turns 4කින් research එක ඉවර වෙනවා. තව turns 11කින් culture එක ඉවර වෙනවා. While our builders train to improve life within our borders, we must not ignore the lands beyond them. The only way to truly master this world is to understand it. At the beginning of the game, your city and the lands immediately around it are revealed, but the areas beyond represented by blank
parchment indicate parts of the world you have not yet explored. तर මේ ආර් පේනද මෙතන ලොකු මැප් එකෙත් මේ වැලි වගේ තියෙන සහ මේකෙත් මේ කව වෙලා තියෙන්නේ අපි දැනට එක්ස්ප්ලෝර් කරගත්තේ නැති කොටු ටික. ඉතින් Beyond combat, our warriors make for ideal explorers in this uncertain and hostile world. You need only give the word and they shall set forth into the unknown. අපේ warriors ලව use කරලා අපිට කියන්නේ warrior unit have a movement range of 2. The blue color indicator shown the lands around the unit displays the furthest the selected unit can move in a single turn. මේ blue line එකට තියෙනකන් අපේ මේ warriors ලා යන්න පුළුවන්. Alone, on foot, the wildlands take a heavy toll on our troops. Perhaps there is a smoother path. Open terrain like plains and grasslands only become one movement point, whereas more difficult terrains like woods and hills will consume 2 or more movement points. Move the warrior unit to the highlighted location by right clicking. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති මේ තියෙන සමහර මේක මැප් එක හරියටම වටේටම කොටු දෙක ගානේ රිවීල් වෙලා නැහැ. මොකද හේතුව මෙතන ගස් තියෙනවා. ඒ ගස් තියෙන එකේ සහ කඳු තියෙන එකේ යන්න මේගොල්ලන්ට මූව්මන්ට් පොයින්ට්ස් වැඩිපුර වියදම් වෙනවා. ඒ කියන්නේ දෙකක් යනවා මේක යන්න. මේව යන්න එක ගානේ. ඉතින් ඒක නිසා අපිට පුළුවන් මේක කෙලිම right click කරපුවාම ඒගොල්ලෝ ලේසි පාරෙන් මෙතනට යයි. Already our warriors' efforts bear fruit. They have come upon a small tribal village. Map එක exploring tribal villages can give your civilization one of many inhabitant benefits, like granting an additional population in your city or awarding gold. It is a good strategy to explore as many tribal villages as possible. ඉතින් අපිට මේවා explore කළාට පස්සේ අපිට හම්බ වෙනවා population එක හරි gold හරි එහෙම නැත්නම් තවත් දේවල් හම්බ වෙනවා. ඉතින් අපි පුළුවන් තරම් මේ ටික explore කරන්න ඕනේ. අනිත් අයටත් ඒක කරන්න පුළුවන්. අනිත් players වලට ඒ දේ කරන්න පුළුවන්. දැන් අපි විතරක් මේ map එකේ ඉන්නව නෙමෙයි. This people seem different from the barbarian tribes we encountered. Perhaps we should make contact instead of combat. ගහන්න එපා කියලා කියන්නේ. Since your warrior units have used all of its movement points, it is done with its actions this turn. Production and research tasks are still on progress, so there are no other decisions to be made. අපිට වෙන කරන්න දෙන්න අපි දැන් මෙයාගේ දෙකම ස්පෙන්ඩ් කළා මේ ටර්න්ස් දෙකම. ඒක නිසා අපි ඊළඟ ටර්න් එකට යමු. Our warriors stand before the village gates. They await your command to enter. අපිට මේගොල්ලන්ට කියන්න පුළුවන් මෙතනට යන්න කියලා. ඒගොල්ලන්ට ටර්න්ස් දෙකක්ම යනවා මෙතනට යන්න. මොකද කලාවක් නිසා. නමුත් අපි කියමු යන්න කියලා. අපිට වෙන choice එකක් නැහැ කොහොමද මේගොල්ලෝ මේක ක්ලික් කරන්න කියලා කියන්නේ. It would seem friendship has its rewards. Our success against the barbarians has reached this village. Impressed by our culture, they wish to rise up against their oppressors and join us in the fight against the horde. All tribal villages will grant a reward when explored by a player. This tribal village has granted you a new scout unit which has appeared in your city. මේ හැම යුනිට් එකක්ම හැම tribal village එකක්ම අපිට මොකක් හරි තෑග්ගක් දෙනවා. මේගොල්ලෝ අපිට තෑග්ග දීලා තියෙනවා scout unit එකක්. Though not skilled in the ways of combat, this tribe possess a great knowledge of the land. Their ability to move through the terrain quickly makes them ideal scouts. We should put them to good use. Notice that the scout unit has a movement of 3, allowing it to move greater distances than other units. Move the scout unit towards an undiscovered part of the map. Scout unit වලට පුළුවන් ගොඩක් දුර යන්න. ඉතින් අපිට ඒගොල්ලන් move කරන්න කියලා කියන්නේ land එක මේව කරගන්න.
ඉතින් අපිට තියෙන්නේ මෙතනදී මේ tribal villages එක අපිට තියෙන race එකක්. මොකද අනිත් කට්ටිය ඒක අන්කව කරගන්න කලින් අපි අන්කව කරගන්න ඕනේ. මොකද එතකොට අපිට gifts හම්බ වෙනවා. එහෙම නැත්නම් අනිත් players එකලොත් ඒගොල්ලන්ට මේ units හම්බ වෙනවා. එතකොට ඒගොල්ලෝ අපිට වඩා strong වෙනවා. We should employ these scouts with caution. They are excellent explorers, but poor warriors. It would be wise for them to avoid battle whenever possible. පරිස්සමෙන් පාවිච්චි කරන්න කියලා කියන්නේ ඒගොල්ලන්. ඉතින් අපි ඒගොල්ලෝ select කළා. select කළා ඒගොල්ලන් මේ නිල් පාට කොටු වලින් තියෙන තැන් වලට යනකම් යන්න පුළුවන්. ඉතින් අපි මෙතෙන්ට නිකන් ගිහින් තියෙන නිසා එතනටම යමු. අපි ඒ පැත්තට යමු. මොකද එකක් මම මේ ගේම් එක ටිකක් ගහලා තියෙන නිසා මම දන්නවා කොයි පැත්තේද හතුරු ඉන්නේ. කොයි පැත්තේද නැත්තේ කියලා. අපි මේ පැත්ත එක්ස්ප්ලෝර් කරන්න බලමු මුලින්. මේ දකුණට වෙන්න තියෙන පැත්ත. අපේ ටර්න් එක ඉවරයි. දැන් අපිට එච්චරම මේවා දෙන්නේ නැහැ. මේගොල්ලෝ වැඩි instructions. ඉතින් වෙන කරන්න දෙයක් නැහැ. මේගොල්ලන්ගේ ස්පෙන්ඩ් කරලා ඉවරයි. අපි next turn එකට යමු. Exploration may bring many rewards, but let us not forget the safety of our capital. We should direct our warriors home for its protection. Exploration එක පැත්තක තියලා මේ දැන් ඒකට එක්කෙනෙක් ඉන්න නිසා මේගොල්ලන්ට ආපහු ගෙදර එන්න කියලා කියන්නේ. Units can be ordered to move longer distances by giving them a multi-turn order. This will eliminate the need to give a separate move order in each turn to reach a destination. Multi-turn order එකක් දෙන්න පුළුවන් මෙන්න මේ button එකෙන්. මෙතන තියෙන move to කියන එක. මේකට තියෙන 45 එතකොට 45 until healed. එතකොට skip turn කියලා set එකක්. ඒ වුණාට අපි මේක move to කියන එක use කරනවා. move to කියන එකෙන් අපිට පුළුවන් මේ පෙන්වන කොච්චර moves ගන්නක් යනවද මේ කියන තැන් වලට යන්න කියලා මේ රතු පාට එක ඇතුලේ තියෙන ඉලක්කමෙන්. ඒගොල්ලන්ට ආපහු ගෙදර එන්න කියලා කියන්නේ. අපි turns දෙකක් යනවා. Our scouts await orders. They must explore and teach us about new lands yet undiscovered. මේගොල්ලන්ට orders දෙන්න කියලා කියන්නේ ඉතින් අපිට ගඟෙන් එතර වෙන්න වෙනවා. ගඟෙන් එතර වෙන්න මේගොල්ලෝ Our city continues to prosper. Already our people thrive and our population grows. Population එක double වුණා. අපිට තව turns තුනක් තියෙනවා build කෙනෙක් හැදෙන්න. ඒක නිසා තවත් තින් අපිට මෙයාට command එක දෙන්න විතරයි තියෙන්නේ. The population of the city of your first city has grown from 1 to 2. As long as city is well fed and its people are happy, it will continue to grow. The citizens of the city works the surrounding plots and improvements, contributing to greater yields. Higher population contributes to faster science research, faster city production and faster cultural growth. Population එක වැඩි වෙනවා නම් එතකොටත් අපේ මේ science එකයි මේකයි සහ අනිත් සියලුම දේවල් වැඩි වෙනවා කියලා කියන්නේ. It is always a good strategy to not only found new cities to expand your realm but also to grow those cities. මේ cities හැමදාම හදන එකට වඩා හදපු ඒවා maintain කරන්න කියලාත් කියන්නේ. ඉතින් කොහොමද අපිට මෙතන turn එකක් තියෙනවා. ඉතුරු වෙලා මෙතෙන්ට යන්න. There are no further matters to attend to today. ඊළඟ turn එකට යන්න. While our forces prepare the defense of our city, our best minds have discovered how to extract precious resources from the earth itself. With an abundance of valuable stone nearby, our builders may be able to exploit this knowledge when they complete their training. Your civilization will always be researching a technology because you just completed mining. You must now choose what to research next before you can progress to the next turn. Our people delight in the pursuit of knowledge. We need only direct their efforts, and they shall uncover yet another mystery of this world. අපිට දැන් ඒ කියන්නේ රිසර්ච් එක ඉවර වෙලා තියෙන. දැන් අපි තවත් එකක් චූස් කරන්න ඕනේ මොකක් රිසර්ච් කරන්න දෙයක්. ඉතින් මේගොල්ලෝ කියනවා pottery කියන එක මේව කරන්න කියලා. අපිට වෙන මොකක්වත් ක්ලික් කරන්න බෑ. මෙතන කොහොමදත් මේක ලොක් වෙලා තියෙන්නේ. pottery වලින් unlock වෙනවා building a granary කියන එක. allows harvesting of bonus resources improved by farms. ඉතින් bonus resources කියන එක මෙන්න මේ තැන් වල තියෙන අමුතු icon මම ඒක පස්සේ ඔයාලට පැහැදිලි කරනවා. A wise decision.
Our people may now uncover new uses for the materials we unearth in our mines and quarries. But let us not forget the exploration efforts of our scouts. There is a whole world before us to uncover. Research has begun on the pottery technology, and your turn once you have moved your scout unit. අපි බලමු scout ගේ වැඩ ටික ඉවර කරන්න. මේ අතරේ මම පොඩි දේවල් ටිකක් පෙන්නන්නම්. මෙතන පල්ලහැට ආවට පස්සේ අපිට පුළුවනි මැප් එකේ එක එක ෆිල්ටර්ස් දාන්න. එතකොට ෆිල්ටර්ස් වලින් පේනවා අපි මොනවද කරන්න ඕනි කියලා මොන වගේ භූමි ප්‍රදේශ තියෙන එක. දැන් උදාහරණයක් මේ සෙට්ලර් කියන එක මම යූස් කරනවා අපිට අලුතෙන් සිටි එකක් හදන්න ඕන නම්. මෙතන රතු පාට ඒවා වතුර නැහැ, කොළ පාට ඒවා වතුර තියෙනවා. මේව මොනවද දන්නේ නැහැ මට. හරියට මතක නැහැ. නෑ රතු පාට ඒවා අපිට හදන්න බෑ මොකද නගරයට ගොඩක් කිට්ටුයි. මේවා වතුර නැහැ, සුදු පාට ඒවා. කොළ පාට ඒවා තමයි වතුර තියෙන්නේ. එතකොට තව එකක් මම පාවිච්චි කරන එකක් තමයි මේ map options වල මෙන්න මෙතන තියෙනවා show yield icons කියලා එකක්. මේක හැම වෙලේම on කරලා තිබ්බහම අපිට පේනවා මේ එක කොටුවක මොනවද වෙන්න පුළුවන් දේවල් කියලා. ඉතින් ඒක හරි ලේසි. එතකොට අපිට building එකක් එහෙම හදද්දී නැත්නම් අපි කොහෙද ඉන්න يعني අපේ නගර හදන්නේ කොහෙද කියලා තෝරගනිද්දි හරි පහසුයි මේක තියෙද්දි. ඉතින් අපි ඒක on කරලා තියමු හැම වෙලේම. ඊට අමතරව මෙතනට ගියාට පස්සේ game menu එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ආපහු යන්න options වල interface කියන එකේ මෙන්න මෙතන show yield in HUD ribbon කියන එක always show කියන එකට මම දාලා තියෙනවා. ඉතින් අපි back යමු. back ගිහින් මොකක්ද ඒකේ කතන්දරය කියලා කියන්න. මෙන්න මෙතන මේ පල්ල හැපෙන්නනවා අපේ තියෙන list එක මොනවද කියලා. මේක හැබැයි අපි තව කෙනෙක්ව අන්කව කරගත්තට පස්සේ මෙතන අනිත් කෙනාගේ list එකත් වැටෙනවා එයාට මොනවද තියෙන්නේ කියලා. ඒතර අපිට ඇත්තටම පුළුවන් කෙලින්ම අවබෝධයක් ගන්න අනිත් ශිෂ්ටාචාරය අපිත් එක්ක මොන විදිහට කම්පෙයාර් වෙන්නේ කියලා. උදාහරණයක් විදිහට එයාගේ ගොඩාක් military strength එක තියෙනවා නම් ඒ කියන්නේ අපිට පුළුවන් ඉක්මනින් මෙයාගෙන් attack එකක් එයි කියලා හිතන්න. එහෙම නැත්නම් අපිට ගොඩක් අපි ඒකට ගහන්න හදනවා නම් අපිට මේ දෙක කම්පෙයාර් කරලා අපේ strength එක වැඩි නම් අපිට යාට ගහන්න පුළුවන්. එයාගේ strength එක ගොඩක් වැඩි නම් අපිට යාත් එක්ක යාළුවෙක් විදිහට ඉන්න පුළුවන්. අන්න ඒ වගේ. ඉතින් දේවල් කරන්න පුළුවන්. හැබැයි ඒගොල්ලන්ටත් පුළුවන් ඒ වගේම decisions අරගෙන එක්ක අපිත් එක්ක හොඳින් ඉන්නවද නරකින් ඉන්නවද කියලා තීරණය කරන්න. එතන අපිට තියෙන්නේ මෙයාට කියලා unit needs අපිට මේ තැනට යන්න තියෙන්නේ. ඉතින් අපි ඒව ක්ලික් කරමු. පොඩ්ඩක් එකක් ගියා හෙට. එක යන එකේ පොඩි හොඳකමක් තියෙනවා. අතන මේ map එක ටිකට reveal වෙනවා. අපිට ඊළඟට තියෙන මොකක්ද කියන එක ගැන යම්කිසි අවබෝධයක් ගන්න පුළුවන්. හැබැයි එකකට ගිහිනුත් අපිට next turn එකට යන්න පුළුවන් ඔක්කොම වියදම් කරන්න නේද? නමුත් මෙයාට තව turns දෙකක් තියෙනවා. ඒක නිසා මම තව එක කොටුවක් එහාට යනවා. දැන් අපි next turn එකට යමු. Our citizens rejoice at the return of our brave warriors. Perhaps they should fortify their position to defend against the barbarian threat. When not advancing a military unit, it is often good idea to fortify the unit. When ordering to fortify the unit will spend up to 2 turns digging in. This will increase their combat strength if they are attacked. මෙහෙම unit එකක් තියෙද්දි ඒගොල්ලන්ට අපිට කියන්න පුළුවන් 45 වෙන්න කියලා command එකක් දෙන්න පුළුවන්. ඒකට ඒගොල්ලන්ගේ movements යනවා. movement points. හැබැයි එතකොට ඒගොල්ලෝන්ට ගොඩක් ලොකු defense strength එකක් තියෙනවා. ඉතින් අපි මේ නගරේ defend කරන්න කියලා කියමු ඒගොල්ලන්ට. Excellent. With our warriors entrenched in their positions, our people are secure. It would be wise to maintain this advantage for as long as possible. I think this unit will now have an advantage in combat when defending. However, if the unit is moved, it will lose its fortified status and will have to be ordered to fortify again if ordered to receive the bonus. In order to receive the bonus, continue to explore the world with your scout unit. Scout inner, scout select කළා. අපිට turns ඉවරයි කොහොමදත්. scout turns නැහැ එකක්වත්. මේගොල්ලෝ මෙතන move වෙච්ච එක විතරයි සිද්ධ වුනේ. next turn එකට ගියා. තව එක turn එකකින් මම හිතන්නේ අපිට builder කෙනෙක්ව
හැබැයි අපිට තියෙනවා මේ ටික එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් කමක් මෙහෙම යන්නත් පුළුවන් එහෙම නැත්නම් අපිට මේ නිකන් හරහෙන් පායින්න පුළුවන් මම මේ අයින දිගට යනවා මේ මුහුදත් එක්ක වගේ මේ ආයම් මෙතන උඩට යාට තව ටර්න් එකක් තියෙනවා ඉතින් කරන්න දෙයක් නැහැ 45 වෙන්න කියලා අපි ඊළඟ ටර්න් එකට යමු. As our scouts continue to push onwards, let us turn inwards to our own capital. As our city grows, so too does our people's hunger. Our builders now stand ready. Constructing a farm on fertile lands within our city will increase our yield and better feed our people. Farm එකක් හදන්න කියලා කියන්නේ builders can construct a wide variety of improvements in your land. The type of improvements they can build on a plot is often determined by the type of terrain. Plains and grasslands plots are ideal for farms, which can help to increase production. There මේ තියෙන plains හරි එහෙම නැත්නම් grasslands කියන ජාතිය කොටු වල farm හදන්න පුළුවන්ලු. අනිත් ඒවා ගැන අපිට තාම කිව්වේ නැහැ. අනිත් ඒවා ගැන අපි දන්නවා. නමුත් අපි පස්සේ ඒක අවස්ථාව ආවට පස්සේ කියමු. Builders These plains possess rich soil, an ideal spot to plant our first crops. Builders ලා move කළා. ඒගොල්ලන්ගේ තව ඉතුරු වෙලා තියෙනවා නම් turns. එතකොට අපිට පුළුවන් build improvements කියලා මෙතන වටන icon එකේ පෙන්නන ඒවා බලන්න මේ highlight වෙලා තියෙනවා. highlight වෙලා දැනට තියෙන්නේ. Build improvement farm. ඒතර farm එකක් හදපුවම +1 මේකකින් අපිට ගන්න පුළුවන් food ඒ වගේම 0.5 housing. ඒ කියන්නේ population එකෙන් භාගයකට එකක් නැතුව එක house එකක් නැතුව ඒක දැන් අපි දෙකයි ඉන්නේ population. එතකොට ඒගොල්ලන්ගෙන් භාගයකට ජීවත් වෙන්න housing හැදෙනවා. Excellent. With their stomachs full, our people prosper, and our population shall only grow. Constructing a farm here has increased the food yield from this plot from 1 food per turn to 2. The amount of food generated by your city determines how fast the population of that city grows, granting your new citizens to work more tiles. More food means faster growth. ඉතින් ඔයාලට තේරෙනවද මෙතන එකයි තිබුණේ නමුත් දැන් ඒක දෙකක් වෙලා. ඒ කියන්නේ මේ farm එකෙන් double වෙනවා මේ තියෙන strength එක මේ කොටු වල. But remember, our builders' strength is not infinite. We would be wise to make the best use of their talents before exhausting them. ඔයාලා දකින්නද මෙතන 3 දෙනෙක් ආව නමුත් දැන් ඉන්නේ දෙන්නයි. ඒ කියන්නේ මේ builders ලා එක්කෙනෙක් නැති වෙනවා අපි එක වැඩක් කරපුවාම. Builders can build up to 3 improvements before exhausting their workforce. This number is indicated in the unit panel. This builder unit has consumed one of the workforce from building the farm, and now 2 has remained. With their basic needs met, our people now have the capability to construct more elaborate structures. Perhaps a monument to all they have accomplished will inspire them to evolve even further. Monument එකක් හදන්නලු. In addition to train units, your city can focus its production on constructing buildings like the monument. Try building one now by selecting the city's production queue. මෙතන monument එකක් හදන්න පුළුවන්. දවස් 5ක් යනවා. ඒකට 40ක් යනවා production. Excellent. As pride in their own culture grows, our people shall be driven to spread our civilization beyond their own borders. Continue to explore with the scout unit. අපි scout unit එක defend කරලා තියෙන එක turn off කරලා තියෙන ඒකයි මෙහෙම වෙලා තියෙන්නේ. අපිට next turn එක පෙන්වන්නේ. අන්න ඒකයි මම කිව්වේ. හැම වෙලේම අපිට මේක මතම depend වෙන්න බෑ. මොකද මේකේ තියෙන ඊළඟට වෙන එකට යන්න කියලා මොකක්වත් කරන්න නැහැ. හැබැයි අපි ඉස්සෙල්ලා අන්තිමට දීපු command එක මෙයාට පොඩ්ඩක් මෙතන ඉන්න කියලා. ඒ කියන්නේ sleep කියන command එක දුන්නේ. ඒක නිසායි මෙයා හිතන්නේ මෙයාගෙන් වැඩක් නැහැ කියලා. නමුත් අපි එහෙම නැතුව active ඉන්නවා නම් හැම වෙලේම මේගොල්ලන්ට guide වෙනවා. ඉතින් ඒක ගැන පොඩ්ඩක් කල්පනාවෙන් අපිට පුළුවන් තවත් ඉස්සරහට යන්න මෙයාගෙන්. ඒක නිසා අපි බලමු මේ කොටුවකට right click කරන්න.
ඉතින් අපිට තවත් එක ටර්න් එකක් ඉතුරුයි. ටර්න් එකක් ඉතුරු වුණාට පියන් හොයන් ඊටර්න් එක පැත්ත. දැන් අපිට next turn එක නඩලා ඒ වගේම අපිට village එකක් හම්බුණා. අපි ඊළඟට මෙතෙන්ට යන්න ඕනේ. අපි ඒක නිසා අපි ඒක දැම්ම දන්න නිසා අපි දැන් ඉඳන්ම කියමු යාට ඊළඟට එතෙන්ට යන්න කියලා. ඒතකොට එයා ඊළඟට යන්න ගිහින් එතෙන්ට යයි. builders ලා ඉන්නවා. builders ලාට පුළුවනි තාම මොකක් හරි build කරන්න. ඒක නිසා අපි ඒගොල්ලන්ගේ movement points දැනටමත් ඉවරයි. අපිට දැන් next කරන්න වෙන කරන්න දෙන්න. Now that our people are fed, let us turn our builders' attention elsewhere. There are valuable resources surrounding our city that have yet to be exploited. Scattered around the map are resources of various kinds. There are 3 categories of resources: luxury. These contribute to the overall happiness of your citizens. Strategic, essential for creating some very powerful military units. Bonus, provides additional yield of food and production or gold. This stone is a bonus resource. It will provide an additional +1 production to your city. If you build a quarry improvement here, it will raise the yield to +2 production. ඉතින් ඔයාලට තේරෙනවා ඇති අපි මෙතන query එකක් හැදුවොත් මේ වගේ තැනක ඒකට +1 එකක් ඇඩ් වෙනවා food ඔයාලට ආයෙ පෙන්නන්නේ අර map එකේ තියෙන මේවා ටික. Direct the efforts of our builders towards harnessing these valuable materials. අපිට මේගොල්ලෝ මෙතනට move කරලා මේවා කරන්න කියන්නේ. කරමු අපිට වෙන option නැහැ. එයාලගේ තව point එකක් ඉතුරු. ඉතින් එතකොට අපිට query එකක් හදන්න පුළුවන් මෙතන. query එකෙන් +1 produce වෙනවා. Excellent. This stone we extract from this quarry will only increase our production capabilities. ආයමත් මේක automatic off වෙලා තියෙන මේ tutorial එක නිසා අපි ඒක on කරමු. දැන් ඔයාලට පේනවා ඇති මෙතන production එක. මෙතන අපි මේ tile එකේ production එක තියෙනවා. සාමාන්‍ය මේ tile එක උඩට ගියට පස්සේ පෙන්නනවා ඒකේ මොනවද තියෙන්නේ කියලා. දැන් පේනව නැහැ. ඔයාලට පේනවා ඇති මේවා production unit දෙකක් තියෙනවා. මෙතන තියෙන එක production unit එකයි මෙතන දෙකක් තියෙනවා. ඉතින් ඊට අමතරව මම හිතන්නේ තවත් එකක් ඇඩ් වෙනවා මේක නිසා. කොහොමයි. අපිට ඊළඟ ටර්න් එකට යන්න තියෙන මෙයාට ඊළඟට කරන්න ඕන දේ අපි ඕඩර් කරලා තියෙන්නේ ආයෙ කරයි. අපි next turn එකට යමු. මෙයා මෙහෙට ගියා විතරක් නෙමෙයි අපිට පුළුවන් ඇත්තටම තව දෙයක් කරන්න. ඒ තමයි අපි මේගොල්ලන්ව ගමු සිටි එකෙන් අහකට. නේද තවත් දෙයක් කරන්න පුළුවන්. මෙහෙට යමු. Next turn again. With our quarry now complete, we must turn our builders' attention towards additional improvements. Your builder still has one of the workforce remaining. You can use this to build either mine or mine on the hill plot plus production, or farm on the plains for food. This may take more than one turn. One to move the builder unit and the other turn to build the improvements. ඉතින් builder ගේ මේ කියන වැඩ අපිට ගන්න පුළුවන් කියලා කියන්නේ. ඔයාලට පේන ඇති මෙතන තියෙන අනිත් දේවල් දිහා බලපුවාම සාමාන්‍යයෙන් මෙතන අපි ෆාම් එකක් හදන එක තමයි තියෙන හොඳම වැඩේ මට පේන්නේ. There is still valuable land within our borders. We must guide their hands carefully.
Remember, the builders can only construct improvements within the borders of the city. By generating culture, the borders of your city will expand, allowing you access to more resources. මේ culture එක වැඩි වෙන්න අපේ මේ borders expand වෙනවා කියලා කියන්නේ. ඒ වගේම අපේ මෙයා මෙතන ඉන්නවා. Feel free to continue exploring the map with your scout unit. End your turn when you have finished giving orders to your builder and scout. අපිට ඉතින් තව දුරටත් කරගෙන යන්න පුළුවන් වැඩේ. මේගොල්ලන්ට කියලා එක්ස්ප්ලෝර් කරන්නත් පුළුවන්, බිල්ඩර්ස්ට කියලා බිල්ඩ් කරන්නත් පුළුවන්. අපි එක්ස්ප්ලෝර් කරමු. එකක් මෙහෙට ගිහින් බලමු පොඩ අර පැත්තේ කොහමද තත්ත්වය කියලා. ඔයාලට පේනවා ඇති මේ පැත්තේ එහෙම ලොකු අපිට එක මූව් එකක් ඉතුරු වෙලා තියෙනවා. නමුත් අපිට ඒක මූව් එකකින් කරන්න පුළුවන් දෙයක් නැහැ. අපි පැත්තට යමු. ඔය ටික. අපි මැප් එකේ බෝඩ් එකට ගොඩක් කිට්ටු කරලා තියෙන්නේ මේ පැත්තෙන්. මේ පැත්තේ තව යන්න තියෙනවා. අන්න ඒක නිසාම මම කැමතියි පුළුවන් නම් මේගොල්ලන් මූව් කරන්න සිටි එකකින් ඈතට. මම හිතන අපිට බෑග් කරන්න. බිල්ඩර්ස්ලා මූව් කරන්න පුළුවන්. අපි මෙහෙම කරමු. අපි මෙතන ප්‍රොඩක්ෂන් දෙකක් තිබුණා. ඔයාලට පේන්න ඇති දෙකක් තියෙනවා ෆුඩ් යුනිට්. ඉතින් එතන ෆාම් එකක් හදන එක තමයි මෙතන වැඩිම ලොජිකල් කතන්දර. ඉතින් අපි ඒක කරමු. මේගොල්ලන් මූව් කළා මෙතෙන්ට. එයාට ඇත්තට තව එකක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා ෆාම් එකක් හදන්න. You might have noticed that your builder unit has disappeared after using the last build charge. This is because all of the workforce has been expended. You will need to train more builders as you progress through the game to improve the land around your cities. ඉතින් දැනට අපිට ඉන්නවා population එක දෙකක්. ඒතර අපිට දැනට තියෙනවා tiles 3ක් සහ මේකත් එක්ක count කළොත් 4ක් වැඩ කරන්න. ඉතින් ඒක නිසා population එක 4 වෙනකම් මේ තියෙන production එක ඇති. නමුත් ඉක්මනට මේක 3 වෙයි. සහ මෙතන ගියාට පස්සේ ඔයාලට පේනවා තවත් නෑ මොකක් හරි මම දැක්කා. ඔව් +2.2 surplus food 2 turns to grow to until growth. ඔව් තව turns දෙකක් තියෙනවා. ඉතින් අපිට next එකට යන්න තියෙන්නේ civic boost craftsmanship. In addition to food, your people also require amenities in their cities. One source of amenities are luxury resources such as coffee next to your capital. With the pottery technology complete, it would be a good idea to research irrigation to enable your builders to improve luxury resources such as coffee next to your capital. This will provide amenities to your city, increasing its happiness. Research එකක් දැන් අපි ඉවර වෙලා තියෙන නිසා තව research එකකට යන්න පුළුවන්. Irrigation වලට යන්න කියලා කියන්නේ. Irrigation වලින් අපිට පුළුවන් වෙනවා මේ plantations කියන ඒවා හදන්න. ඒ වගේම allows clearing marsh and harvesting bananas. ඒත් එක මේ bananas කියනවා මෙයා වෙනවා. ඉතින් unit එක order කරලා තියෙන මේ unit එකට order එකක් දෙන්න ඕනේ. අපි දැනට පොඩ්ඩක් උඩ පැත්තේ යමින් ඉන්න නිසා අපි පුළුවන් තරම මේක කිට්ටුවෙමු. points දෙකක්ම අපි spend කළා එතෙන්ට යන්න. ඉතින් ඔහම යමු. මේ ඔක්කොම මේ hexagon එකක විදියට යන්නේ. ඉතින් ඒක නිසා අපිට බොහොම පිළිවෙලට කරන්න පුළුවන්. නමුත් තියෙන කතන්දරය තමයි අපි ඉක්මනට කරන තරමට වඩා හොඳයි. මොකද නැත්නම් අනිත් players වලට ඒ advantage එක ගන්න පුළුවන් නිසා.
ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ කොටුවේ යම් කිසි දෙයකින් තියෙනවා වෙන මොකක් හරි සිටි එකක්. ඉතින් ඒ කියන්නේ තව ශිෂ්ටාචාරයක් මේ හරිය ව්‍යාප්ත වෙලා තියෙනවා කියන එක තමයි අපිට දැනගන්න පුළුවන්. අපි තාම දන්නේ නැහැ මොකක්ද කියලා. බලමු තව ඉස්සරහට. Our people truly thrive under your guidance. But as our civilization grows, so too must our leadership. By accumulating culture, you have just unlocked code of law which contains your first government, chiefdom. We must now enact policies to better steer the growth of our people. අපිට policies කියන ඒවා apply කරන්න පුළුවන් මේ government කියන එකට ගියාට පස්සේ. There are many types of governments in Civilization 6. In addition to various benefits, each government has a number of slots in which you can enact policies. The first government available to you is chiefdom. It has 2 available slots for policies. The first slot in chiefdom is for military policies. The second is for economic policies. Discipline is the heart of any army and is a valuable advantage over the unorganized barbarian rabble. Urban planning will only make our cities more organized and efficient. I suggest we enact both these policies. මේගොල්ලෝ අපිට suggest කරනවා අපි දාන්න ඕන policies ටික. ඉතින් to slot a policy, click and drag the policy from the right to the appropriate slot in the left. Try by adding. Okay. මේගොල්ලෝ කියන්නේ මේ කියන ඒවා දාන්න කියලා. ඉතින් අපිට discipline කියන එකයි එතකොට urban planning කියන එක දෙක තමයි දාන්න කියලා කිව්වා. ඊට පස්සේ අපි confirm කරන්න ඕනේ policies. ඊට පස්සේ මේක accept කරන්න ඕනේ. Though our policies begin to bear fruit, our civilization will only continue to grow. We must plan for the future. Much in the same way you research new technology generated by science in your city to unlock civics by generating culture. You have already unlocked the code of law civic which enables you to establish your first government. Now you need to select a new civic to advance towards. Similar to the technology tree, the civics tree has different choices and paths you progress through in the game. For this tutorial, click Craftsmanship Civic to start advancing next. Close. එච්චර මං කියවන්න කියන්නේ මොනවද ඒව කියලා. මොකද අපිට ඒක choice එකක් තිබිච්ච නැති නිසා. අපිට පුළුවන් දැන් මෙයාගෙන් තව ටිකක් explore කරන්න. තව එක කොටුවක් මෙහෙට යමු. එතකොට අපි මේ map එකේ board එකටම ආවා. දැන් අපි තවත් උඩට යන එකේ තේරුම නැහැ. අපිට අවශ්‍ය නම් විතරයි අපි උඩට යන්න ඕනේ. දැන් පුළුවන් තරම් දකුණට යන්න බලමු. ටික ටික explore කරගෙන යනවා. Next turn එකට යමු. We are blessed. This monument stands as a symbol of the accomplishments and determination of our people. Truly, they shall now be inspired to push even further into the lands beyond. Your city has finished production on the monument building. All buildings contribute to the city's development in specific ways. The monument will increase culture generated by the city, which extend your city's influence over additional hexes. දැන් පේනවා ඇති මෙතන අපේ තියෙන මේක ටික ටික වැඩි වෙලා තියෙනවා මේ hexagons ගාන. Perhaps we are now ready to spread our civilization beyond our capital city. If we do not claim the surrounding territory, others surely will. තව සිටි එකක් හදන එක ගැන තමයි කතා වෙන්නේ.
Open the production chooser to begin train a settler unit. Remember, the production chooser can either be accessed from the city's information panel or from the choose production reminder in the notification panel in the right side of the game view. Excellent. These brave settlers are ready to carry our culture into the unknown. However, it will take some time before they are prepared for the journey that awaits them. අපිට දැනට යුනිට්ස් 3ක් එනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ට මේ කොට 3ක වැඩ කරන්න පුළුවන්. උපරිම efficiency එකෙන්. අපි මෙයාට කියන්න ඕනේ මොකද්ද කරන්න ඕනේ කියලා. දැන් ඔයාලට තේරෙනවා ඇති අපි මෙතනින් ගියොත් එහෙම දකුණට ඊට පස්සේ යන්න විදිහක් නැහැ. කොහොම කරත් අපිට මේ තියෙන සියලුම මෙයාගේ movement points තුනම නැත්නම් දෙකක් හරි ස්පෙන්ඩ් කරන්න මෙතෙන්ට යන්න. ඒක නිසා අපි ඒක පාවිච්චි කළා මෙතෙන්ට යමු. ඒතර අපිට එක movement point එකක් ඉතුරු වෙනවා. ඊළඟ මේකේදී. ඉතින් අපි දැනට ක්ලියර් කරගෙන යමු මේ විදිහට. වෙන කවුරුත් වැඩ කරන කෙනෙක් නෑ අපිට එහෙම කන්ට්‍රෝල් කරන්න කෙනෙක්. හැමත් තියෙන්නේ move වෙන්න. එකක් මෙහෙට ගිහින් අපි උඩ පැත්තෙන් යන්න බලමු පුළුවන් තරම්. අයමත් ඔයාලට තේරෙනවා ඇති සමහර විට අපි මේ පැත්තට ගියොත් අපිට පොඩ්ඩක් අහක යන කතන්දරයක් තියෙනවා. ඒ තනේ වන්ද. අපි මෙතෙන්ට ගිහින් මේ ගඟ ක්‍රොස් කරලා ඊට පස්සේ උඩට යන්න ඕන නම් උඩට යමු. ගඟක් තියෙන හින්දා තමයි. ටික අපි සුද්ධ කරගෙන යනවා මැප් එක. next turn එකට යන්න තියෙන්නේ. පොඩ්ඩක් මේ පැත්ත බලාගෙන ඉමු. මොකද්ද මට වෙන්නේ කියලා. අවුලක් නැහැ. මේ පැත්තෙත් වෙනසක් නැහැ කිසිම. අපිට පුළුවන් මේ ගඟ ක්‍රොස් කරන්න. එහෙම නැත්නම් මෙතනින් පහළට ගිහින් අතෙන්ට යන්න. ඉතින් අපි ගඟ ක්‍රොස් කරමු. එච්චරම හොඳ වැඩක් නෙමෙයි. නමුත් අපි ගඟ ක්‍රොස් කළා. ඒ වගේම මෙතන ඔයාලට පේනවා ඇති ගමක් තියෙනවා. යා යුතුයි. ඉතින් කොහොමද ඒකට යන්නේ කියලා ඊළඟ ප්ලෑන් කරන්න වෙනවා. නමුත් අපිට දැනට ටර්න්ස් ඉතුරු නැහැ එකක්වත්. අපි next එකට යමු. ඒගොල්ලෝ මේක පැන්න. ඉතින් හොඳයි. ඒ වගේම අපේ civics මේක complete ලා තියෙනවා. අපි civic මේකට ගිහින් බලමු. ඊළඟට මොනවටද අපිට යන්න පුළුවන් කියලා. ඉතින් මම කැමතියි සාමාන්‍යයෙන් ඔයාලට පේනවා ඇති මේ තියෙනවා to boost මෙන්න මේ දේ කරන්න කියලා. අපි මේ කියන වැඩේ කළොත් මේකේ තියෙන පොඩ තව ටිකක් complete වෙනවා. ඒතර අපිට turns ගන්න අඩු වෙනවා. අපි දැනට මෙන්න මේ කියන ට්‍රේඩ් යුනිට් එක අපි ඔන් කරමු. මොකද අපි දැනටම ෆයිට් කරන්න හදන නැති නිසා අපි මේ පැත්තට යන්න උත්සාහ කරන්න ඕනේ නැහැ එච්චර වේගෙන්. අනිත් එක වලට පේනවා ඇති ටර්න්ස් ගන්න වැඩි මේ පැත්තට යන්න. ඒක නිසා අපි මේක ඔන් කරමු දැනට. මේ හැම එකේම ඔයාලට පේනවා උඩට ගියට පස්සේ මොකක්ද එකෙන් කරන්න පුළුවන්. ඒකට ලින්ක් වෙලා තියෙනවා මම ඔයාලට පේනවා. ඊළඟට හිතන්නකෝ අපිට මොකක් හරි තුවක්කු ඕනේ කියලා. එතකොට අපිට ඒ ඕනේ කරන දෙයකින් ආපස්සට ගිහින් බලන්න පුළුවන්. මේ civics tree එකේ තුවක්කු නෑ මං හිතන්නේ. නමුත් civics tree එකේ තියෙන වෙන වෙන ගවර්න්මන්ට් එකක් හදන්න ඕනේ කරන දේවල්. ඉතින් අනිත් ට්‍රී එකත් ඒ විදිහට තමයි. මේ මොකද්ද? ටෙක්නොලොජිකල් ටෙක් ට්‍රී එකත් ඒ විදිහට තමයි. ඔයාලට පේනවනේ. ටෙක් ට්‍රී එකේ තියෙන එක එක දේවල් ඒව අන්ලොක් කරගන්න ඕන නම් අපි මේ පාත් එකේ යන්න ඕනේ.
ඉතින් අපේට පුළුවනි අපේ ටර්න් එකෙන් කෙලින්ම මෙතෙන්ට යන්න. ආයි කිසි දෙයක් කිසි කතාවක් නැතුව අපි ඒක කරමු. ඒක නිසා එතකොට අපිට තියෙනවා මේ ප්‍රොමෝෂනල්ස් මේකක් කියලා එකක්. ඒ කියන්නේ අපිට මෙයාව ඊළඟට ප්‍රොමෝට් කරන්න පුළුවන්. ඒක තියෙන යම් යම් ඇබිලිටිස් වෙනස් වෙනවා. එතකොට අපි දැනට ওই විදිහට එමු. අපිට වෙන කරන්න දෙයක්වත් නැහැ. next කරමු. ඒගොල්ලෝ ඊට පස්සේ අපි පස්සෙන් පන්නනවා. පන්නනවා දෙන්න අපිට ගහලා. As is often in the case of history, technology discoveries inspire new technologies, building upon knowledge gained in the past in a game of civilization. This is simulated by the technology tree. Click and open the technology tree button in research panel to view. Technology tree copy them. With knowledge comes opportunity. As our people's understanding of this world grows, new paths present themselves to us. Make a කියන්නේ මේ technology tree and the technology tree displays all the researchable technologies available in the game of civilization from the ancient era all the way to the information era and beyond. අපිට මේ pottery එක දැනට අපිට අරගෙන තියෙනවා කියලා කියන්නේ මේ තියෙන අරගෙන නැති එක කියලා කියන්නේ. එතකොට මේ තියෙන්නේ මේක බ්ලොක් වෙලා තියෙන. ඒක නිසා අපිට ඒක ගන්නත් විදිහක් නැහැ. මේක කලින් එක අන්ලොක් කරගන්නකම් කියන එකයි කියන්නේ. Since we have already researched pottery, we are now able to begin research in writing technology. Writing කියන එක අපිට select කරන්න කියලා කියන්නේ. අපි ඒක select කරමු. Notice that you have writing technology node status change to අපේ පටන් ගත්තට පස්සේ මේක කරගෙන පටන් ගත්ත කියන එක කියන්නේ. turns ගන්න මෙතනින් කොච්චරක් යනවද කියලා එක පෙන්නන්නේ. ඉතින් ඒක වැඩක් නැහැ. The symbol displays technology units. මේ ඔක්කොම කියවන්න යන්නේ නැහැ. ඔයාලා කැමති නම් පෝස්ට් කරලා බලා ගන්න. explain කරන්න ඉතින් අපි මේ කරන්න හදන්නේ ඒක තමයි මේක තේරුම් ගන්න එක ඉතින්. Our legacy will one day be recorded beyond the spoken word. කොහොම හරි මෙයා under attack. එතකොට අපි මෙයා බේර ගන්න ඕනේ. ඒ නිසා අපි එකක් එහාට ගිහින් බලමු. It would seem we have finally tracked the barbarian raiders plaguing these lands to their source. We must destroy the stronghold or risk future attacks. මෙතන barbarian stronghold එකක් තියෙනවා. එතකොට අපි මේගොල්ලන්ගෙන් බේරෙන්න නම් අපි මේ ටිකක් ඈතට යන්න ඕනේ. Still might I advise caution. Though primitive and savage, these barbarians are fierce warriors and their camp is heavily defended. To ensure victory, we must attack with overwhelming force. In developing your military, it is always good strategy to diversify. Not all units are created equal. Some are better against others and have abilities that separates them from the rest. කොහොම හරි අපිට ඒකෙන් වැඩක් නැහැ. අපි පණ බේරගමු. ඒක නිසා අපි පොඩ්ඩක් මේ පැත්තට යමු. තවත් චුට්ටක් ඒ පැත්තට ගිහින් බලමු මොකද්ද වෙන්නේ කියලා. ඔව් දැනට මේ ටික අවුලක් නැති පැත්තක් වගේ. ඒක නිසා අපි ඔය විදිහට ඉමු ඔය ගානේ. අරකට කිට්ටු වෙන්නේ නැතුව. අපිට ඒව අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. නමුත් ඒකට අපිට ටර්න් එකක් යනවා. ඒක නිසා අපි දැන්ම අප්ග්‍රේඩ් කරන්න නැතුව පොඩ්ඩක් හොඳ තැනකට ආවට පස්සේ අප්ග්‍රේඩ් කරමු නැත්තම්. ඔව්. next turn එකට යමු. අපි අතර මෙතන හිටර කමන්න අපිට උතර පේනවා මොකද්ද වෙන්නේ කියලා. Our settlers have finished preparations and await your command. However, the lands before them possess untold dangers. We must not allow them to go forth without protection. Protection පාවිච්චි ගන්න කියලා කියන්නේ හැම වෙලේම. Units like settlers and builders are
non-combat civilian units, and thus cannot defend themselves. This leaves them highly vulnerable and be captured or killed by enemy units. However, your military units can act as protection for the civilian units if they occupy the same hex. An easy way to move them together by linking them together. හරි. මේ දෙගොල්ලෝ එකම මේ කොටුවේ ඉන්නවනම් මෙන්න මෙතන link කියලා බටන් එකක් එනවා. එතකොට create escort formation with warriors. Click කරමු. Excellent. With our people prepared, we must now choose our destination. There is an area rich in resources, not far from the capital. Let us send our settlers there. අපිට resources වලින් හොඳ තැනක් තියෙනවා කියලා කියනවා මෙන්න මෙතන. ඉතින් අපිට එතනට යන්න කියලා කියන්නේ මේගොල්ලන්ට යන්න කියන්නේ මාක් කරන්න කියලා ඉතින් මාක් කරමු. Though our settlers are safe under the protection of our warriors, our capital is now defenseless. Without the protection of the military, we will most surely become overrun by our enemies. මේකට ප්‍රොටෙක්ෂන් එකක් දෙන්න කියලා කියන්නේ ස්ලිංගර්ස් ලා කියලා කට්ටිය හදන එක. ස්ලිංගර්ස් තමයි අපිට දැන් අර ගැහුවා අතන උඩදී. Though our warriors are valiant, a proper fighting force must be diversified. Slingers provide a different style of combat. ස්ලිංගර්ස් ලා හැදෙයි එතන. ඒ අතරේ අපිට තියෙනවා මෙයාව බේර ගැනීමේ මහා කාර්යයක්. ඉතින් මේගොල්ලන්ට පුළුවන් රේන්ජ් එකකට ඇටැක් කරන්න. ඒක නිසා පුළුවන් තරම් එයාලගෙන් ඈත් වෙන්න බලමු. ඈත් වෙන අතරේ අපි යන රෝඩ් එක වැදගත්. අපිට යන්න පුළුවන් මේ පැත්තට. තවත් එකක් යමු. තවත් උඩට යන්න මට බයයි. මොකද සමහර මේ අහලා පහලා කවුරු හරි ඉන්නවද දන්නේ නැහැ සෙට් වෙලා. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතන ඉඳලා අප්ග්‍රේඩ් කරන්න. මේකේ තුන්වෙනි ටර්න් එක විදිහට අපි අප්ග්‍රේඩ් කළොත් මෙතනින් faster movements in woods and rainforests terrains. එතකොට මේක ඇවිල්ලා hill terrains වල. අපි දැනට woods වල එක on කරමු. on කළාට පස්සේ යාගේ health එකත් repair වුණා. සහ මම හිතන්නේ දැන් යාගේ abilities ටිකක් වෙනස්. ඒතර අපිට වෙන turns නැහැ එකක්වත්. ඒක නිසා අපි next කරමු. කට්ටිය එනවා. මේ ඉන්න තැන සම්පූර්ණයෙන්ම attack එකකට අහු වෙන තැනක්. හැබැයි දැන් අපේ abilities වෙනස්. නිසා අපිට පුළුවන් move වෙන්න ලේසියෙන්. අපි උඩ පැත්තෙන් යමින් හිටපු නිසා පොඩ්ඩක් මෙහෙට ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. මුහුද මේගොල්ලන්ට අපිට ගහන්න ඒගොල්ලෝ ළඟට එන්න ඕනේ. තව එකපාරක් සිංගල් සයින් අපි ගොඩක් ඈත. ඒක නිසා ෂේප් අපිට වෙන කවුරුත් වෙන මොකක්වත් කරන්න දෙයක් නැහැ දැනට. ඒ නිසා අපි next කරමු. අපිට ගැහුවත් එක ඒගොල්ලෝ. කොහොමද එච්චර දෙයක් උනේ? ඒගොල්ලන්ට වැඩි මේවා ගියේ නැහැ. හරි කොහමද අපි දැන් ඉන්න තැන ඉච්චර හොඳ තැනක් නෙමෙයි. අපි අනිවාර්යයෙන්ම තැන වෙනස් කරන්න ඕනේ. මේ පැත්තට යන්න පුළුවන් කමක් තියෙන අපි එකක් එහාට යමු. එතන ඇවිල්ලා tribal village එකක් ද කොහෙද තිබිලා තියෙන්නේ.
නමුත් දැන් ඒක මේගොල්ලෝ අරගෙන. ඉතින් අපි ඒකත් පහු කරගෙන යමු මේ පැත්තට. පසු කරගෙන ගිහින් අපි කොහොම ගිහින් බලමු කොහොම හරි ජීවිතේ බේරගෙන. ඉතින් තවත් මොනවද අපිට කරන්න දෙයක් නැහැ අර පැත්තේ ඒක නිසා ආයිමත් අනේ. In choosing a location to settle a new city, it is important to look for the fertility of the surrounding lands, proximity to sources of food resources and fresh water are all very important. For this tutorial we have already found the ideal location. Order our people to take root here. මේ button එක click කරන්න කියලා කියන්නේ. When you settlers you need able click found a city blah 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 blah. Well done. Our civilization continues to spread beyond expectation. In time, it may rival even our own capital. Already, this new city yearns to grow. Its people await your guidance. අපිට ඒකෙත් පුළුවන් මොකක් හරි එකක් හැදෙන්න දාන්න. ඉතින් සුපුරුදු පරිදි අපි අරකේ මුලින්ම හැදුවේ තකනයක මොකක්ද මුලින් හැදුවේ කියලා. කොහොමද බිල්ඩර් කෙනෙක් හදන්න සෑහෙන වෙලා යනවා. නමුත් බිල්ඩර් කෙනෙක් තමයි අපිට අවශ්‍ය. මොකද මේක තියෙන දේවල් වලින් වැඩ ගන්න නිසා. මෙතන ගෝල්ඩ් තියෙනවා. ඉතින් බිල්ඩර් කෙනෙක්ව දාමු. දාලා මෙයා ගැන බලමු. වෙන මොකක්වත් අපිට යාගෙන් කරන්න බෑ. It appears our slingers have completed their training. Already, the people of our city feel safer. Slingers, I know a slinger unit has finished the training. වැඩ කියලා මේකත් ඔයාලා කැමති නම් කියවන්න. As our army continues to diversify and improve, our future grows even more secure. With our slingers training complete, we may now direct our people's efforts to new pursuits. Train and build the surrounding lands, blah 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 blah. Granary එකක් හදන්නලු. මේගොල්ලෝ අපිට hints ටිකක් දෙනවා. මොනවා හරි කරන්න කියලා. ඉතින් අපිට මෙතන තියෙනවා ලක්ෂරි එකක්. හරිද? මේ ලක්ෂරි කියන ඒවාෙන් තමයිලු හැපිනෙස් එක වැඩි වෙන්නේ. ඒතකොට මේවෙන් තමයි බෝනස් එක වැඩි වෙන්නේ. බෝනස් ප්‍රොඩක්ෂන් එක. තවත් එක වර්ගයක් තිබුණා මට මතක නැහැ. අනිත් එක ස්ට්‍රැටජි කියලා එකක්. ඒක හරියට මම දන්නේ නැහැ මොකක්ද කියලා. කොහොම නමුත් අපිට දැන් පුළුවන් එක්ක බිල්ඩර් කෙනෙක්ව හදන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් වෙන මොකක් හරි යුනිට් එකක් හදන්න පොඩ්ඩක් එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් කෙනෙක්. මම හිතන්නේ අපි එහෙම දෙයක් කළොත් හොඳයි. ඒක නිසා අපි බලමු දැනට අපේ ප්‍රොඩක්ෂන් එකෙන් කොහොමද ස්කවුට් කෙනෙක්ට ටර්න්ස් දෙකක් යනවා. මෙයාට වෝ කාට් එකක් කියලා හදන්න පුළුවන් ටර්න්ස් 4ක් යනවා. අපි වෝ කාට් එකක් හදමු. මොකක්ද කියලා එකක් දැනගන්න. ඒක මේ ශිෂ්ටාචාරයේ තියෙන එක වර්ගයක් එකක්. ඒගොල්ලන්ට විතරක් ආවේනික දෙයක්. ඔයාලට තේරෙනවා මෙතනත් හොඳ මේ රත්තරන් තියෙන තැනක් තියෙනවා. අපි මෙහෙම දිගටම යමු. මොනවද අපිට කරන්න දෙයක් නැහැ මෙතන. මේගොල්ලන්ට යමක් කරන්න බලමු. එතන මොකද ස්ලින්ගර්ස් වලට යමක් කරන්න පුළුවන්. අපි වොරියර්ස් වලට කියමු පොඩ්ඩක් එක්ස්ප්ලෝර් කරන්න කියලා මේ හරි.
ස්ලිංගර්ස්ලාටත් එක්ක නෑ ස්ලිංගර්ස්ලා උතන තියමු ඩිෆෙන්ඩ් කරන්න කියලා සිටි එක. වෙන මොකක්වත් කරන්නේ නැහැ. next time පුළුවන් මේක cross කරන්න. ඒගොල්ලන්ට පුළුවනි මෙතෙන්ට යන්න. තවත් සිටි එකක් ඒගොල්ලෝ හොයාගත්තා. next turn එකට යන්න පුළුවන්. We have the opportunity to develop a formal trade route between two cities. A trader unit is required to establish such a route. අපේ ට්‍රේඩින් එක ඉවර වෙලා එතකොට සිවික් එකක් අපි ආයෙ ට්‍රේන් කරන්න ඕනේ. ඔයාලට පේනවා ඇති. මෙතන දැන් අපිට තියෙනවා 7 turns තියෙන ඒවා දෙකක්. military tradition. අපි මේ 7 එකෙන් පටන් ගමු. මම මේක ඇත්තටම මගේ මොනවද ඕනි කියන එක බලනකොට වඩා මම බලන්නේ මෙතන turns කීයක් ඕනද කියලා. අඩු turns තියෙන එකට මම දානවා. ඒතර ඉක්මනට අපි advance වෙනවා කියලා හිතලා. සමහරට ඒක නෙමෙයි වෙන්නේ. හරිද? එහෙනම් තමයි මම කරන්නේ. අපිට පුළුවන් එකක් උඩට යන්න. දැන් මෙතනින් පේන අපි තාම උඩට ගියොත් වැඩක් නැහැ, තේරුමක් නැහැ කියලා. ඒක නිසා අපිට පුළුවනි එකක් පහළට යන්න. සහ තව එකක් පහළට යන්න. මැප් එකේ අපි එක බෝඩර් එකකට වගේ ඇවිල්ලා ඉන්නේ. මෙයාලට ඒ අතරේ කරන්න පුළුවන් දේ තමයි මේක ක්‍රොස් කරන එක. next turn එකට යමු. එකක් ආවට අපිට මේක ක්‍රොස් කරන්න ඕනේ කරන තරම් දේවල් නැහැ. අපි ඒක නිසා මෙතෙන්ට ගියයි කියලා අපිට මොකක්වත් හානියක් සිද්ධ වෙන්නේ නැහැ. මෙතන අපි බාබරියන්ස් සපන්නවා. ඉතින් ඒක නිසා අපි ආපහු යමු මෙතෙන්ට. එතකොට මේගොල්ලන්ට පුළුවන් මේ නගරයට යන්න. මොනවා හරි බෝනස් එකක් එකෙන් හම්බ වෙන්න මොනවද නැද්ද කියලා මම හිතන්න දන්නේ නැහැ. කොහොම හරි අපිට පුළුවනි මේකට වෙන මොකක්වත් කරන්නත් බෑ. අපිට ඊළඟ ටර්න් එකට යන්න පුළුවන්. With writing, we unify our people. A common written language allows ideas to flourish and our collective knowledge to grow. Were we to provide a place to collect and share this knowledge, our people would surely prosper. ඉතින් දැන් අපේ රයිටින් එක ඉවර වෙලා ඒක නිසා අපිට පුළුවනි හදන්න කැම්පස් එකක්. A good city can become a great city through careful planning. Deciding where to place a city district is an important decision. Be sure to pick a location best suited for the district to reap the most benefit. මේ district එකක් කියන්නේ එතකොට ඉතින් hexagon එකම තමයි. When pressing මේ තියෙනේම අපිට සල්ලි දීලා අලුතෙන් ගන්න පුළුවන් expand කරන්න පුළුවන් ඒ expandable districts. නමුත් අපේ ඒවා automatic expand වෙනවා මේ අපේ faith එකත් එක්ක මොකද්ද අපේ culture එකත් එක්ක. එතකොට මේ කොළ පාටින් තියෙන තැන් ඇත්තටම සුදුසුයි මේ කියන වැඩේට. සහ ඔයාලට පේනවා ඇති තියෙන borders වලින් this plot has mountains on two edges, each providing +1 science per turn. එතකොට මේ choice එකේ මේ තියෙන
mountains තියෙන නිසා මේ campus කියන එකේ තියෙන science කියන එක වැඩි වෙනවලු +1 වලින්. ඒතර වල පේනද මේ කොටු වල තියෙන science ability එක පේනවා. මෙතන +1 තියෙනවා, මෙතන +2 තියෙනවා, මෙතන +1 තියෙනවා. මේක තමයි ගැලපෙන්නේ. Already, the greatest minds in our civilization eagerly await the completion of this campus. But we must not allow these great thinkers to be idle. Let us turn their attention elsewhere. මේකට මේකට 3 turns ඕනේ කරන්නේ අපි ඒකට යමු ඊට පස්සේ එකෙන් මේ ආචරි කියන ගොඩක් ඒවා අන්ලොක් කරනවා ඒක නිසා ඊළඟට මේගොල්ලන්ට අපිට පුළුවන් ආපහු ගෙදර එන්න කියලා කියන්නත් ගෙදරම නෙමෙයි නමුත් මෙතෙන් එන්න කියලා කියමු ළඟට අපි අනතුරේ ඉන්නේ ඒකෙන් ගැලවෙන්නත් පුළුවන් අපිට යුනිට්ස් ටිකක් අපේ කාට් එක හැදිලා ඉවරයි. ඔයාලට පේනද කාට් එකට යන්න පුළුවන් කොටු 4ක්. ඉතින් ඒක නිසා අපි කාට් එක පාවිච්චි කරලා යන්න බලමු පුළුවන් තරම් මේ පැත්තට. පොඩ්ඩක් ප්‍රශ්නක ඉන්නේ අපිට කණ්ඩ වෙනවා කොහෙන් ගියත් මට පේන්නේ සෑහෙන කෑමක් ඒකට මෙතෙන්ට යමු ස්ට්‍රෙන්ත් එක 20ක් තියෙනවා අපිට මේකට ගහන්න try එකක් දෙන්න පුළුවන් අපි පොඩ්ඩක් කාලා ඉන්නේ දැනට උත්සාහ කරන්න ඕනේ ඒකට පුළුවන් දැන් අපි ඉවර කරන්න ඇත්තටම ගැහුවොත් අපිට කාට් එකක් තියෙනවා අපිට මෙතෙන්ට යමු ඉතින් අවසනාවකට අපේ එක යුනිට් එකක් නැතුව ගියා අපිට කාට් එක විතරයි අපිට ඉතුරු වෙලා තියෙන්නේ දැන් නමුත් අපි සැලෙන්න හොඳ නැහැ ඉතින් අපි යන් ඉස්සරහට තමයි රිසර්ච් එක ඉවරලා තියෙනවා අපි ඊළඟ රිසර්ච් එකට යමු අපිට ආචරි අන්ලොක් කරලා තියෙනවා සේලින් ඇස්ට්‍රොලොජි අපි ආචරි වලට යමු අපේ මිලිටරි ගැන හිතලා යුනිට්ස් වලට කියන්නලු යන්න ඕනේ දැන ටික ටික ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා වටේ
turn එකට යමු. මේගොල්ලන්ට කියමු අපි defend වෙන්න කියලා 45 කරගන්න කියලා එතන. මෙයාලගේ next turn එකට යමු. අපිට උඩට ගිහින් ඇත්තටම කිව්වොත් ක්ලියර් කරගෙන යන්න පුළුවන් දිගටම. තායි එන ගමන් ක්ලියර් කරගෙන යන්නත් පුළුවන්. එන ගමන් කරමු ඒක. හැඩෝ අප මේ අනිත් ශිෂ්ටාචාරය තමයි දැනට අන්ලොක් කරගෙන නැති පැත්ත. Next turn again. Our greatest scholars and scientists already begin to gather at our campus. Providing them with a library would further assist them in their pursuits. Library එකක් හදන්නලු. Our people have prospered under your guidance. Truly, our civilization has no equal. Perhaps now is the time for you to prove this to be true. To win the game of civilization, you need to defeat all of the civilizations in the world. There are multiple ways to achieve this. Most games will also end in year 2050 or after a set of number of turns. If your player has achieved these victories by then, score will determine the winner. Score is calculated as general measures of each player's achievements in all fields and The task before us is great, but under your leadership we shall not fail. As always, I stand ready at your side should you require any assistance along the way. May our civilization truly stand forever. The status of each victory's condition are tracked on the world ranking panel. Open it now. The world ranking panel එකක් තියෙනවා. අපි තමයි දැනට the overall tab gives you an overview of all types of victories. Your ranking against the other players and your ranking other players. මෙතන the other tabs gives you more specific details about each set of rankings. Close panel. ඉතින් overall science එකෙන් අපිලු ඉදිරියෙන් ඉන්නේ, culture එකෙන් අපිලු, domination එකෙන් අපිලු, religious victory එකෙන් අපිට තාම හම්බෙලා නැති වෙන player කෙනෙක්ලු. සමා වෙන. එතකොට ඒවා අපිට ගිහින් බලන්න පුළුවන් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් කොහොම නමුත් අපි ඒව පැත්තක දාමු. The rest of the tutorial will help you to achieve your first domination victories. The goal of a domination victory is for your civilization to be the last to occupy its own capital. The goal of a domination victory is for your civilization to be the last to occupy its own capital city. For this tutorial, that means you will have to use military to capture the capital city of your rival while preventing them from attacking yours. How you ultimately achieve this will be up to you. However, we have provided 3 optional objectives that if completed will greatly assist you in achieving this. Objectives එකක් පෙන්නනවා. If you are unsure about something or are looking for more information about anything you've seen in the tutorial, there is a good chance you'll find it in the Civilopedia. Civilopedia කියන එක තමයි මේ question mark එක. මේක තියෙනවා, මේක තමයි help එක ඇත්තටම. මේක ගොඩාක් දේවල් ගැන ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් මොනවා හරි දෙයක්
ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට ස්පෙસિෆික් දෙයක් තියෙනවා මේක සර්ච් කරලා වුණත් හොයන්න පුළුවන්. එතන සර්ච් මෙනු එකකුත් තියෙනවා. අපි හිතමු අපි ඊට ඕනේ කරනවා කාඩ්ස් ගැන වෝ කාඩ් එක. මෙතෙන්ට ගියාට පස්සේ අපිට හොයන්න පුළුවන් ඒක ගැන සම්පූර්ණ විස්තරය. මොනවද ඒකේ තියෙන ඉම්ප්‍රූව්මන්ට්ස් මොනවද අනම්මන කතන්දර. ඉතින් ඒක ගැන පොඩි හිස්ටරි එකකුත් තියෙනවා. කොයි කාලෙද කොහොමද කතන්දරේ කියලා. වැඩි වෙලා ගත කරන්නේ නැතුව අපි වැඩි වෙලා ගත කළා මේ වෙනකනුත්. ඉතින් පැය විනාඩි 45ක් දැනටත් ගිහින් තියෙනවා. අපි උත්සාහ කරමු මේක තව ටිකක් ඉස්සරහට යන්න මේ ගේම් එකේ. කොහොම හරි බලමු මොකද වෙන්නේ කියලා. අපිට ඉවර කරගන්න පුළුවන් වේද බැරි වේද දන්නේ නැහැ. උත්සාහ කරමු. මෙතන ඉන්න අපිට බිල්ඩර්ස්ලා මේ බිල්ඩර්ස්ලාට කියලා අපිට පුළුවනි යමක් හදවන්න මෙතන හැදුවොත් මෙතන දැනට ෆුඩ් එකක් තියෙනවා එතකොට ප්‍රොඩක්ෂන් එකක් තියෙනවා ගොඩක් ගෝල්ඩ් තියෙනවා සහ එක ලක්ෂරි එකක් ඒක නිසා අපි එතනට යමු බිල්ඩර්ස්ලා ඒගොල්ලන්ට ඒතර වෙන මොකක්වත් කරන්න බෑ දැන් අපිට සිවික් එකක් තියෙනවා අන්ලොක් කළා සිවික් ට්‍රී එක අරගෙන ඊට පස්සේ බලමු මොනවද අපිට යන්න පුළුවන් දේවල් කියලා මේ පැත්තේ යන්න පුළුවන් දේවල් තව තියෙනවා නමුත් අපි මම පටන් ගන්න මේවෙන් state workforce ඒකෙන් මේ ඔක්කොටම යන්නේ එකම මුදලක් වගේ නෑ මේක ඊට වඩා අඩු ගාණක් යන්නේ මේකෙන් පුළුවන් වෙනවා අපිට envoy එකක් මේක අපි දැනටමත් බූස්ට් කරලා දිනවා. ඔයාලට පේනවා ඇති බූස්ටඩ් එකේ ටර්න්ස් ගන්න අඩුයි. මෙතන 10ක් තියෙන එක 5යි තියෙන්නේ. අපි දැන් ඒක සිලෙක්ට් කරමු. මොකද සමහර විට අපි කරන වැඩ වලින් ඔටෝමැටික් බූස්ට් වෙන්න පුළුවන් අනිත් ඒවා. ඒ වගේම ප්‍රොඩක්ෂන් එකක් අපිට අන්ලොක් කරලා තියෙනවා මේකේ. ඉතින් ප්‍රොඩක්ෂන් එකේදී අපි සලකන්න ඕනේ අපි ඊළඟට මොකද්ද කරන්න හදන්නේ කියන එක මත. අපි දන්නවා මොනියුමන්ට් එකක් අපි ඉන්ක්‍රීස් කරනවා කියලා කල්චර් එක. එතකොට granary එකක් food and housing එතකොට campus එකක් මෙතන හදන්න බෑ දැනට අපි granary එකක් හදමු culture එක වැඩි වෙනොත් මොනවද වෙන්නේ culture එකෙන් culture එක අපිට government එක වෙනස් කරන්න පුළුවන්. culture එක අතින් අපි ඉහෙලට ගියොත්. එහෙම නැතුව අපි settler කෙනෙක්ව හදුවොත් අපිට පුළුවන් තව city එකක් හදන්න. settler කෙනෙක් හදමු. turns 14ක් ඕනේ. නමුත් ඒක මම හිතන්නේ හොඳයි මේ මොහොතත් එක්ක බලනකොට. ඒ අතරේ අපේ ඊළඟට වෙන එකට යමු. ඊට වෙන එකට ගියාට පස්සේ අපිට පුළුවනි මොනවද මේකෙන් කරන්න පුළුවන් කියලා බලන්න. මේගොල්ලන්ට පුළුවනි මෙතන ප්ලාන්ටේෂන් එකක් හදන්න. එතකොට මෙතන ඒගොල්ලන්ට පුළුවන් query එකක් හදන්න. You have completed the goal of improving a tile within the range of second city. Capital city के wall එකක් හදන්න කියලා කියනවා. එතකොට build an encampment district. එතකොට අනිත් එක්කෙනාගේ capital එක capture කරන්න කියලා කියනවා. ඒක තමයි අපි අන්තිමටම කරන්න ඕනේ ඉවර කරන්න ගේම් එක. ඒ වගේම මෙයාගේ වෙන මොකක්වත් turns නැහැ. ඒක නිසා අපි ආව පැත්තක තියමු. මෙයාගේ turns එකක්වත් ඉතුරු දෙන්නේ නැහැ. Next turn again. මෙයාට පුළුවන් ඒතකොට මෙතෙන්ට move වෙන්න. ඉතින් එහාට දෙයක් කරන්න පුළුවන් කමක් නැහැ.
එයාට පුළුවනේ සහ අපි හිතමු මෙතෙන්ට යනවා කියලා. මෙතෙන්ට යනවා නම් කොච්චර කොස්ට් එකක් යයිද? එක කොස්ට් එකක් යන්නේ 1යි. මෙතෙන්ට යන මේ සම්පූර්ණ ගමන ගියත් යන්නේ 1යි. ඒ කියන්නේ මෙයාට එක මූව් එක යන්නේ එතෙන්ට යන්න. සිටි එකක් ඩිස්කවර් කරගත්තා තව එකක්. ඉතින් අපේ ඊළඟ ගෝල් එක වෙන්න ඕනේ එතෙන්ට යන එක තමයි. Barbarian City එකක් ඊළඟට අපිට කරන්න තියෙන්නේ සයන්ස් එකක් හැදලා ඉවරයි. බලමු මේ ටික මේ පැත්ත ටික අපි ඔක්කොම ඉවර කළා. ගොඩක් දේවල් අපිට හදන්න පුළුවන්. මේක දැනට බූස්ට් වෙලා තියෙන මෙතන ටර්න්ස් 3කින් අපිට මේක ඉවර කරන්න පුළුවන්. අනිවාර්යෙන් බූස්ට් වෙච්ච එක අපි කරමු. ඒ වගේම මෙයාට කියමු මෙතෙන්ට යන්න කියලා. එතකොට බිල්ඩර්ස්ලාට අපි කියමු හදන්න කියලා මෙතන මයින් එක. තවත් එක බිල්ඩර් කෙනෙක් ඉතුරු වෙලා ඉන්නවා. එයාට පුළුවන් ඇත්තටම මෙතෙන්ට ගිහින් ෆාම් එකක් හදන්න. එතකොට +3 ප්‍රොඩක්ෂන් එකක් එයි ඒ ෆාම් එකේ. ඊට එතෙන්ට යන්න කියලා දීමු ඊළඟට. මේ පැත්තේ වෙන බලන්න දෙයක් නැහැ. අනිත් ප්ලේයර් වොන්ඩ් එකක් හැදුවා කියනවා. ඒ කියන්නේ අපිට වඩා ඉදිරියෙන් ඉන්නේ. කල්චර් එකෙන් වගේ නැත්නම් රිලිජන් එකෙන් වගේ. අපි මෙතෙන්ටම ආපු එකේ මෙන්න පල්හැට යමු. හැබැයි පල්හැට යනකත් බානකයි තන. 45 වෙමු දැනට. කළා next turn එකට යමු. මෙයාට පුළුවන් මෙතන හදන්න මේක. එතකොට ඒක +3 ප්‍රොඩක්ෂන් එකක් වෙනවා. ඊට පස්සේ මෙයා දැනට නිදාගෙන ඉන්නේ. පියා හැරවලා අනේ අපිට සිවික් choice එකකුත් තියෙනවා. සිවික් choice එකෙන් මේකත් බූස්ට් වෙලා තියෙන්නේ. ඉතින් අපි ඒක ගමු. එකක් මෙහෙට යනවා. එතන බාබේරියන්ස් ඉන්නවා මේ ළඟට යනවා කියන එක භයානකයි. පුළුවන් දේ තමයි මෙතන 45 වෙන එක. ඊළඟට යන්න එකට යමු. මේක සේව් කරගෙන ඊළඟට යන්න එකට. research tree එකේ kill 3 barbarians එක කලාට පස්සේ අපිට පුළුවන් මේක boost එකක් ගන්න. මෙතන barbarians 3 දෙනෙක් ඉන්නවා. අපිට movement points ටිකක් යනවා. නමුත් අපි යාට ගහලා බලමු මොකද වෙන්නේ කියලා. දෙන්නෙක් ඉවර කළා.
රිසර්ච් එකක් අපි තෝරගන්න ඕනේ. බලමු මෙතන අපි කරන්නේ නැති දේ මොකද්ද කියලා. මේකත් කරන්න පුළුවන් වැඩක්. Find a natural wonder එකත් කරන්න පුළුවන් වැඩක්. සෑහෙන අමාරු ප්‍රශ්නයක ඉන්නේ අපි. මෙතෙන්ට යමුකෝ minor resource කියන එකට. මේකත් පටන් ගමු. ඒ අතරේ අපි බලාපොරොත්තු වෙමු මෙයාට පුළුවන් ඒක තව එක්කෙනෙක්ව ඉවර කරගන්න. choose production. campus එක අපි හදලා ඉවරයි මම හිතන්නේ. ancient wall එකක් හදන්න අපිට යන්නේ නැහැ මාළුකු වෙලාවක්. දැනට 4 දෙනෙක් ඉන්නවා city එකේ. අපිට තියෙනවා කොටු ටිකක් වැඩ කරන්න. අපිට builder කෙනෙක්ව හදුවා නම් හොඳයි කියලා හිතනවා දැන්. builder කෙනෙක් හදමු. so එයාට පුළුවන් move වෙන්නත් සහ promote වෙන්නත් පුළුවන් කපත්තකට දැන් අපි ප්‍රොමෝට් කළොත් මෙයාගේ සියලුම මේව නැතු වෙනවා ඒක නිසා අපි පොඩ්ඩක් මූව් වෙමු මුලින් මෙතෙන්ට ගිහින් බලමු මේකට ගියොත් අපේ ඊතුරු movements points දෙකම ඉවර වෙනවා මේකට දෙකක් cost වෙන එකක් තියෙන්නේ මම මේක පෙන්නන විදිහක් තිබුණා මට මතක නැහැ කොහොමද කියලා මේක right click කරපුවා වැරද්දක් කළේ මට ඕනේ වුණේ promote වෙන්න යන්නේ නැතුව කොහොම හරි ඒක ඉවරයි chance එක next turn එකට යමු එකක් පස්සට යමු දෙකක් පස්සට යන්න පුළුවන් මෙතන මේගොල්ලන්ගේ මේකක් තියෙනවා ඒකට අපිට ප්‍රොමෝට් වෙන්න පුළුවන් combat strength was 45 defenders combat strength when defending was ranged attacks දැනට මේක ගන්න ළඟට වෙන මොනවද නැහැ අපිට කරන්න දෙයක් ඒක නිසා next civic choice එකක් පුළුවන් pantheon එකක් හදන්නලු මේකට අපි එක කරන එකක් නෑ ෂුවර් එකටම ඒක ගමු දැන් අපි කොයි පැත්තෙන්ද පලා යන්නේ කියලා කල්පනා කරන්න අපි අර ටික දැනට ඩිස්කවර් කරලා තියෙන්නේ තේරුම් නැහැ එහෙන් යන එක හැබැයි අපිට පුළුවන් මෙතෙන්ට යන්න මෙතෙන්ට ගියොත් මේ කාගේවත් බලපෑමක් නැහැ මම හිතන්නේ එතෙන්ට ඒ නිසා අපි මේ පැත්තට යමු ඒගොල්ලෝ අපි හොයාගෙන එන්න ඕනේ අතර අපිට කොහොම හරි කළා මේ රිවර් එක ක්‍රොස් කරන්න පුළුවන් next turn එකට යමු
බිල්ඩර් කෙනෙක් හම්බුණා. ඒ බිල්ඩර් ටික කියලා අපිට මුලින්ම පුළුවන් මෙතන දෙයක් හදන්න. ඊළඟට මෙතන කතන්දරේ අපිට පලා යන්න පුළුවන් සෑහෙන දුරක්. බලමු මූව් එකකින් කොහොමද ඒක වෙන්නේ කියලා. මේ කොහෙට ආවත් මේ හරහා එන්නේ. මේ එකකට එක ගානේ තමයි. මෙතෙන්ට දෙකක් යයි මෙතෙන්ට එකයි එකයි. ඔව්. පාණිකට දෙකක් යනවා ඊළඟට එක එක යනවා. එතන සෙට් එකක් ඉන්නවා. මම හිතන්නේ අපි ටිකක් අමාරු තැනක ඉන්නේ. අපෝ උඩට ගියත් හොඳයි කියලා හිතනවා. වෙනද අපිට මෙතෙන්ට ගිහින් ඩිෆෙන්ඩ් කරගන්න පුළුවන්. ඩිෆෙන්ඩ් කරන්න තව ඉතුරු වෙන එකක් නෑ. ඒක තියෙන ප්‍රශ්නේ මෙතෙන්ට. choose production. මෙතන දැන් හදලා ඉවරයි. මෙයාව ඒක නිසා අපිට පුළුවන් තව මොකක් හරි එකක් හදන්න කියලා දාන්න. ග්‍රේට් වෝල් එකක් හදන්න කියනවා අපිට ඩිෆෙන්ඩ් කරගන්න ඕන නම් නගරේ. සෙට්ලර්ස් හදන්න පුළුවන්, වොකාට් එකක් හදන්න පුළුවන්. අපිට ආචර්ස්ලා හදන්න පුළුවන්. අපි ආචර්ස්ලා හදමු මේ සිටි එකට එක ගානේ වගේ. ඒතරම ආචර්ස්ලා හොඳයි සෑහෙන දේවල් වලට. ඊපස්සේ next කරන්න පුළුවන්. Oh yes. සෙට්ලර්ස් ටිකක් එතන ඉන්නවා. දැන් අපිට ස්පෙෂල්ස් ටිකක් තියෙනවා. එක්ක මේගොල්ලන්ට ඇටැක් කරන්න පුළුවන් නැත්නම් මේ පැත්තට යන්න පුළුවන්. ඉතින් අපි තෝරගමු ඇටැක් කියන එක. බිල්ඩර්ස් මෙතන හදලා ඉවරයි. දැන් ඒගොල්ලන්ට තව මොකක් හරි හදන්න අවශ්‍යතාවයක් තියෙනවා. මේ කියන දේවල් කොච්චර රිච් වුණත් වැඩක් නැහැ. අපිට ඒවා හදන්න පුළුවන්. මයින් එකක් විතරයි. මයින් එක හදද්දි මේවා ඩබල් වෙයි. ෆුඩ් අපිට හදන්න පුළුවන් ඒවා තැන් අඩුයි. අපේ පොඩ්ඩක් මේක සිලෙක්ට් කරලා බලමු කොහොමද. මයින් එක හැදුවට කමකුත් නැහැ. ෆුඩ් 12 තියෙනවා. choose a research. මේක boost වෙලා තියෙන turns දෙකකින් මේක ඉවර වෙයි. ඉතින් අපි ඒත් එක්කම මෙතන settlers ලා හැදිලා නිසා තියෙන කතන්දරේ. settlers එක ක්ලික් කරපුවම මේ map එකේ පෙන්නනවා මොන වගේ තැන්වලද යාලට නගර හදන්න සුදුසු කියලා මේ ඇඩ්වයිසර් කියන විදිහට. ඉතින් පුළුවන් තරම් මෙයාගේ මෙතෙන්ට යන්න කියලා කියමු. fresh water නැහැලු හැබැයි එතන. ඉතින් අපිට මෙතෙන්ට යන්න පුළුවන්. මෙතෙන්ට ගිහින් settlers කියන map එක දාපුවම හොයන්න පුළුවන් මොන වගේ කොටුවල තියෙන්නේ fresh water කියලා. තාම මෙතන unlock වෙලා නැහැ එක කොටුවක්. සමහරවිට අපිට ඒ හරිය තියෙන්නත් පුළුවන් හොඳ වතුර. සබ් මෙතෙන්ට යමු. මේගොල්ලන්ට කියලා අපි දැනට 5ක් ඉන්නවා. මෙතන පහේ වැඩ කරගන්න අපි උන්න 6 වෙනි එකක් හදමු. පැත්තට ගිහින් පස්සේ ගොන්න හදන්නයි කියමු. ප්‍රොඩක්ෂන් එකක් හදන්න කියනවා මෙතෙන්ට. ඊළඟට මොනවද එයාට ඕනේ? ඊළඟටත් අපි settlers ටිකක් හදන්න කියමු.
තව කොහෙන් හරි අපිට සිටි එකක් හදාගන්න. දැන් next turn එකට යන්න තියෙන අපි මෙයාගේ මොනවද නැහැ next turn එකට අපිට පේනවා සෑහෙන දුරක් යන්න පුළුවන්. හැබැයි මෙතන පල්ලෙහාට හිටිය කට්ටිය හතුරු ඒ වගේම ගොඩක් ප්‍රශ්න තිබුණා. නැත්නම් එකපාරක් පල්ලෙහාට ගිහින් බලමු මොකද්ද වෙන්නේ කියලා ඒ පැත්තට. දැන් හැබැයි පේන්නේ නැහැ කවුරුත්. අපි අර පැත්තට ගිහින්. ඉතින් පොඩ ඒගොල්ලන් ඈතින් යමු. මේගොල්ලන්ට පුළුවන් එතන හදන්න කොරි එකක්. settlers-ලට පුළුවන් තව ටිකක් මේ පැත්තට යන්න. එතකොට අපිට settler map එකෙන් බලන්න පුළුවන් දැන් මේ හැරි තියෙනවා කියලා green කොටුවක් පේන්නේ නැහැ. ඔකේ මෙතන හදන්නයි කියලා එතන වතුර නැහැ. ඒ වගේ මෙතන ඔයාලට පේනවා ඇති ගොඩාක් කිට්ටුවෙන් තියෙනවා තව සිටි එකක්. අපි බලමු මොකද වෙන්නේ කියලා තව ඉස්සරහට ගිහින්. මුලින්ම අපේ science section එක improve වෙලා තියෙනවා. අපිට natural wand එකක් තාම හම්බුනේ නැහැ. බලමු මෙයා මොකද්ද කරන්න කියලා තව ටිකක් ඉස්සරහට. ඒ වගේම මෙයාගේ පස්සෙන් එනවා කට්ටිය. variance ලා තවත් සිටි එකක් හම්බුණා අපිට කොහේ හරි. ඒ අතරේ මෙතන අපි ආචර්ස්ලා ඉන්නවා දැන්. ආචර්ස්ලාට පුළුවන් ඇත්තට මේ වගේ සිටි එකක් ඩිෆෙන්ඩ් කරන්න බොහොම ලේසි. so අපි ආචර්ස්ලාව ටික ටික ගෙන්න ගමු මේ පැත්තට. build මෙතන වැඩ ඉවරයි. එයාට පුළුවන් මෙතෙන්ට යන්න. ඊළඟට මොකද්ද අපි ඇත්තටම හදන්න ඕනේ කියන එක තමයි හිතා ගන්න ඕනේ. මේක පොඩ්ඩක් සිලෙක්ට් කරලා බලමු අපිට කැම තියෙනවද? කැම 11යි මේව 13යි. කැම ගන්න නම් කැම 3ක් වෙන තැනක් මේකේ නෙවෙයි අපිට හදන්න බෑ. මේවා එකයි තියෙන ප්‍රශ්නේ. හැබැයි මෙන්න මේක මම හිතන්නේ planes සාමාන්‍ය මේ කොටුවකට උඩට ආවට පස්සේ ඒක තියෙන දේ පෙන්නන ගතියක් තිබුණා. දැන් ඇයි ඒක වෙන්නේ නැති කියලා මට හිතා ගන්න බැහැ. කොහොම හරි මේ තියෙන්නේ hills. ඉතින් hills වල හදන්න පුළුවන් අපිට මේවා මොනවද quarries. එතකොට ෆ්ලැට් ලෑන්ඩ් වල තමයි අපිට පුළුවන් වගා කරන්න. මෙතන ෆ්ලැට් ලෑන්ඩ් එකක් වගේ පේන හැටියට හිතෙන්ට අපේ තව මේක එක්ස්පෑන්ඩ් වෙන්න ඕනේ අපි ටික අත්පත් කරගන්න නම්. එතකොට බලමු අපේ settlers-ලට තව ටිකක් මේ පැත්තට යන්න කියලා. builders-ලට ඉල්දස්සට කොහෙටද යන්න කියන්න ඕනේ කියලා මම දන්නේ නැහැ. මොනවත් අපි මෙහෙට යනවා නම් ආපහු මේ පැත්තට එන්න වෙනවා. සාන මෙතන තියෙන ෆ්ලැට් ග්‍රවුන්ඩ් එකක් වෙන්න පුළුවන්. එයාලා එන්නේ නැත්තේ.
ආගන් මෙතෙන්ට එන්න බෑ කියලා කියන්නේ. එතෙන්ට යන්න දවස් 3ක් යයි. මෙතන යන්න කිව්වනේ. සයන්ස් එක ඉවරයි. සයන්ස් වලින් අපිට තව ටිකක් ඉස්සරහට යන්න පුළුවන්. ඒ වගේම බලමු බූට්ස් මොනවා හරි තියෙනවද කියලා අපිට හම්බෙලා මොනවත් නැහැ දැනට. ට්‍රේඩ් රවුට් එකක් හදුවොත් මේවා තියෙන මේවා අඩු වෙනවා. එන්ෂන් වෝල් එකක් හදුවොත් මේක ඉන්ජිනියරින් එකේ බූස්ට් එකක් හම්බ වෙනවා. පියාමු මේකට වගේම අපේ සෙට්ලර්ස්ලා වෙන කොහොමද යන්න බෑ. choose production p දැනට මෙතන මොකක්ද හැදුවේ ඉස්සෙල්ලා. ancient wall එකක් හැදුවොත් අපේ තියෙන මොකක් හරි දෙයක් අඩු වෙනවා. මේ හරියනවා. ඒක නිසා අපි ancient wall එක හදමු. ancient wall එක මෙයාට move වෙන්න බෑ කොහෙටවත්. next time පිට දැන් මේගොල්ලන්ට ගහනවා නම් ගන්න පුළුවන් වෙන එකක් නෑ මම හිතන අපිට ඉච්චර ඇටැක් කරගන්න. හැබැයි අපි chance එක ගන්න ඕනේ අපේ move එකේ. ඒක නිසා අපි ඒකට ඇටැක් කරමු. builder කෙනෙක් මෙතන ඉන්නවා. එයා මෙතන හදන්න පුළුවන් mine එකක්. මේ ඔක්කොගේ mines එයාට හදන්න පුළුවන්. මෙතන තමයි එයාට farm එකක් හදන්න පුළුවන් නම් අඩුම තරමේ හදන්න පුළුවන් කියලා හිතන තැන. මෙයාලා මෙතෙන්ට යමු. settlers ලගේ map එක අපි අරගෙන බලමු. මෙන්න මෙතන තියෙනවා කෑම 3ක්. සහ වතුරක් තියෙනවා එතන. නිවාරෙම යන්න හොඳ තැනක් එතන. හැබැයි ළඟ සිටි එකක් තියෙනවා. ඒක ගැන අපි දන්නේ නැත්තේ. අපි හදන්න බලමු මොකක් හරි එතනින්. කොළ පාටින් පෙන්නනවා අපිට බෑ කියලා පෙන්නන්නේ නැහැ දැනට. ඒක නිසා ඒක එතන හදමු. ඊළඟට civic එකක් අපිට choose කරන්න පුළුවන්. civic tree එකෙන් යමු තව ඉස්සරහට. turns 11ක් ඕනේ මේවට. boost එකක් හම්බ වෙනවා 3 meet 3 city states. Build a wonder. Research the construction technology. Construction technology කොහෙද තියෙන්නේ? construction technology එක ඇත්තටම කිව්වොත් මෙතන තියෙනවා අපිට. එක ගන්න water mill එකක් හදන්න ඕනේ. ආහා. වතුර නැති වුණත් water mill එකක් හදුවොත් මම හිතන්නේ වතුර අවශ්‍යතාවය හරියනවා. අනේ water mill එකක් හදන්න පුළුවන් ගඟක් අයිනේද විතරයි මම හිතන්නේ.
මෙතන water mill එකක් හදන්න පුළුවන්. කොහමද අපි මේකක් choice එකක් තියෙනවා. මේකෙන් අපි ගමු construction technology හැදිලා එනකොට සෑහෙන කල්යයි. බොන්ඩ් එකක් හදන්න ඊටත් වඩා කල්යයි. ඒක තෝරගමු. මෙයාගේ ටර්න්ස් නැහැ, මේගොල්ලන්ගේ ටර්න්ස් නැහැ මම හිතන්නේ. දැන් බලමු මෙතන ෆයිට් එක තමයි ඊළඟට බලන්න තියෙන අපිට. ෆයිට් එකෙන් අපි දින්නා. එතකොට අපිට තව ෆයිට් එකක් කරන්න තරම් හැකියාවක් නැහැ. ෂෝ එකට. මෙතන තමයි හදන්න කියලා බලාපොරොත්තුෙන් ඉන්නේ. ඒකට තව ටිකක් කිට්ටු වෙන්නයි ඕනේ. ඒත් එක්කම අපිට පුළුවන් පොඩ්ඩක් මේ පැත්තට move වෙන්න. අපි ඉස්සෙල්ලා හිටපු තැන හොඳයි. settlers අට කරන්න දෙයක් නැහැ. මෙයාට කරන්න දෙයක් තියෙනවා. එයාට පුළුවන් මේක cross කරන්න. settlers අට පොඩි help එකක්. අපිට next turn එකට යන්න පුළුවන් ඇත්තටම. පුළුවනි මේක අත්පත් කරගන්න. මේක දිහේ දැන් අපි පල්ලහැට එමක් තියෙන්නේ. සිටිස් ටිකක් අපි තියෙනවා. පුළුවන් අපි ටෙක්නොලොජි එකක් මෙතන සිලෙක්ට් කරන්න. ඉතින් මම ඕනට රෙඩි හිතන්න යන්නේ නැහැ. මම දැන් natural bond එකක් අපිට හම්බෙන්න ඉඩ තියෙනවා ඒ වුණාට. මේක ගමු. නෑ අයන් මයින් එකක් හම්බෙන්න හේකුත් නෑ අපි බිල්ඩ් කරන්න ගන්න. මෙයාලට පුළුවනි move එකක් දෙන්න මෙතෙන්. Jinek jizet izis hepertesepsen. Jinek Cleopatra hena henemeset ir. Iu ekshau. Yene Cleopatra, ඉතින් අපිට හම්බුණා Cleopatra. I am Isis reborn. I am the living Nile. I am Cleopatra and an ally if you are worthy. අපිට පුළුවන් මෑතක යාළු වෙන්න හෝ තරහ වෙන්න. ඉතින් අපිට පුළුවන් it is an honor to meet you Harry. Well met stranger, but I am afraid we are too busy to stay and chat. අපිට මේ දෙකෙන් එකක් කියන්න පුළුවන්. අපි කියමු it's an honor කියලා. We have a city nearby. Would you like to visit? I'd like to introduce you to our board game, Senate. Ha! Board game, Senate. I think we would love to sample your hospitality. Resources and land are not infinite. It seems we now have competition. As we do not yet know the true intention of this people, might I suggest we proceed with caution? You have met the leader of another civilization. In Civilization 6 there are typically be several other civilizations sharing the world map. These are controlled by the game artificial intelligence and have all the same abilities and ambitions that you do.
as you play, you will need to consider how to deal with your neighbors and watch them carefully to improve your understanding of the strategy of their strategy. ඉතින් ඔව් අපි එයාව අඳුරගත්තා සහ එතකොට අපිට එයාගේ සිටි එකේ තියෙන මේ ඉම්පෝර්ටන්ට් පාර්ට්ස් ටික පොඩ රිවීල් වුණා විශේෂයෙන්ම කැපිටල් එක. හරි කැපිටල් එක නෙමෙයි. මෙන්න මේක. මේක තියෙනවා මාර තොගයක් මේ ෆේත් එක. හරි කොහොම හරි. අපේ දැනට අපි ඉන්න ඕනේ තැන මෙතනින් එහාට අපිට අර පැත්තට යන්න බෑ. නමුත් මෙතන අපිට බිල්ඩ් කරන්න පුළුවන් සිටි එකක්. එහෙම අපි බිල්ඩ් කළොත් එයාට මෙතනින් මෙහාට එන්නත් බෑ. ඒක නිසා අපි මේ වැඩේ කරමු. හැබැයි මෙයාට පුළුවන් කොට ළඟට එන්න. එයාට එන්න කියමු මෙතෙන්ට. ඔව් next turn එකට යන්න පුළුවන් අපිට පොඩ්ඩක් මේ පැත්ත බලාගෙන ඉමු අපි. wall එකක් complete කරලා තියෙනවා අපි. එතකොට අපිට පුළුවන් මේ දිගේ පොඩ පල්ලෙහාට බලන්න. මේක අපි පස්සෙන් යන් අපි. ඒත් එක්ක මෙයාට කියමු අපි සිටි එකක් බිල්ඩ් කරන්න කියලා මෙතන. settlers හැදෙමින් පවතිනවා එතන. මෙතන මොනවත් නැහැ. අපි මෙතනත් කියමු settler කෙනෙක්ව හදන්න කියලා. ඒ වගේම ඔයාලට පේනවාද settlers ලා cost එක එන්න වැඩි වෙනවා ටික ටික. ඉතින් අපි ඒත් settlers ලා හදමු. choose production මෙතන. settler කෙනෙක් හදන්න තරයි ගොන්න හැකියාවක් නැහැ දැනට. ගන්න පුළුවනි builder කෙනෙක් හදන්න ඕනේ දැනට. මෙතන builder බලාගෙන ඉන්න මොකද්ද කරන්න කියලා. අපි යාට කියමු මේ gas stick කපන්න කියලා. මොකද මෙතන 2 production එකක් තියෙනවා. අපිට තව farm එකක් හදුවොත් 3 production එකක් වෙයි කියලා හිතනවා. හැබැයි කන්දක්ද දන්නේ නැහැ. grassland hills. grassland. බලමු මොකක්ද එතන තියෙන්නේ කියලා. හරියටම ෂුවර් නෑ මොකක්ද තියෙන්නේ කියලා. hills වගේ මට පේන්නේ. hills කියන්නේ කියන්නේ එතනින් එහාට අපිට food production එකක් මේක බලාපොරොත්තු වෙන්න බෑ. දැනට තියෙනවත් එක්ක බලමු. next turn eකට යමු. My diplomatic delegations bring you a small gift of papyrus from the new Isis. Welcome them as you would welcome me. පියත් එක හොඳ ඩිප්ලොමැටික් මේකකින් ඉමු. මොකද අපි උත්සාහ කරමු. මම දන්නේ වෙලාව අපිට තියෙයිද කියලා. නමුත් අපි උත්සාහ කරමු යාගේ සිටි එක වටේ තව සිටි එකක් හදන්න. අපේ සිටිස් වලින් ඒවා බ්ලොක් කරන්න වගේ. ඒ කියන්නේ අපි හොඳ මිනිස්සුත් ඒක නිසා ඒත් එක හොඳින් ඉන්න ඕනේ. ඇතර මේ පැත්තට යන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ප්‍රශ්න ගොඩක කිට්ටුව ඉන්නේ.
ඉතින් අපි පැත්තට යන්නේ නැතුව මේ පැත්තට යන තීරණය කරනවා. මේකට පුළුවන් මේ සිටි එක ප්‍රොටෙක්ට් කරන්න ගිහින් ඒ නිසා ඒගොල්ලෝ කිට් උඩ කම්. තාම හිතන්නේ අපිට වෙන choice නැහැ එතන. බලමු මේගොල්ලන්ගේ මොකද්ද වෙන්නේ කියලා. අපේ සිටි එක මේ ළඟ තියෙන නිසා අපිට පොඩි chance එකක් තියෙනවා මේ කියන දේ වලට access කරන්න. ඒගොල්ලන්ට වඩා හැබැයි ඒගොල්ලෝ මෙතන මේ quarry එකක් අරගෙන තිනවා. වටින බිමක් එක. එතකොට මෙයාට වෙන කරන්න දෙයක් නැහැ. එයා range එකේ ඉන්නේ මේ කියන warriors ලගේ. බොහෝ විට ඒගොල්ලෝ අපිට attack කරයි. වෙන choice එකක් නැහැ අපිට next කරනවා නේද? අපි අටැක් කළේ නෑ ඒගොල්ලෝ වෙන දෙයක් කරන්න හදන්නේ ළඟට එන්න. ඉතින් අපි කැමති නැහැ ඒගොල්ලන්ගේ ළඟට යන්න. බෑ මේ පැත්තට යමු. අපිට දැන් ෆයිට් එකක් කරන්න තරම් ශක්තියක් නැහැ. ඒක නිසා මේ මවුන්ටන් එක ස්කිප් කරලා මේ පැත්තට යන්න වෙනවා අපහු. වැඩේ තවත් අවුල් වෙයි වගේ. කවන්නේ බලමු මොකද වෙන්නේ කියලා ඉස්සරහට. තරකට අපිට ඕන මේ පැත්තට යන්න පුළුවන්. ඒකට අපි අතර මං යනවා. හරි 45 එක. මේකට යන්න ගමු. කිෂ් වලට. next step එක යාල පුළුවන් 45 කරන්න. ඊළඟට අපි වට කරලා තියෙන්නේ එතන. මේගොල්ලෝ කියමු මේක 45 කරන්න කියලා. ඊළඟට අපිට options තියෙනවා එක්ක ගහන්න එහෙම නැත්නම් පලා යන්න. මෙතෙන්ට ගියොත් අපේ පස්සේ මේගොල්ලෝ පන්නයි. හැබැයි ඒගොල්ලන්ට යම් කිසි විදිහකින් ස්පෙන්ඩ් කරන්න වෙනවා ඒගොල්ලන්ගේ points. වෙන කරන්න දෙයක් නැහැ. වෙන කවුරුත් ඇක්ටිව් එකක් නෑ දැනට. අපි ඒක නිසා next කරමු. classical hero එකට ආව. බලමු මම මෙතෙන්ට යනවා කොහොමද යන්නේ කියලා කෙලින්ම යන්නේ. ඒ නිසා අපි මේගොල්ලන්ගේ තවත් මේකක් මෙතන තියෙනවා. ඒකයි මෙච්චරම. සෙට් එක මෙතන ඉන්නවා. settlers ටිකක් හැදලා ඉන්නේ. අපි කියමු settlers ලාට ගිහින් මේගොල්ලන්ව ලිමිට් කරන්න කියලා තවත් කොහෙන් හරි පැත්තකින්. ඒ නිසා යාලට යන්න ගියම අපි මෙතෙන්ට යනකම්. settle unit එක ක්ලික් කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් කොහෙද settle වෙන්න සුදුසු තැන් කියලා පෙන්නන්නේ කියලා මැප් එකේ. නමුත් ඒ කියන තැන් ඇත්තටම සුදුසු නෑ බොහෝ විට බලපුවහම. ඇඩ්වයිස් කියන තැන් බලමු මොකක්ද ඉස්සරහට එන්නේ කියලා. අපිට රිසර්ච් එකක් චූස් කරන්න කියනවා. අපි දැන් boosted මොකක් හරි තියෙන්න ඕනේ මං හිතන්නේ. boosted by ancient wall. natural bond එකක් අපිට තාම හම්බුන්නේ නැහැ. operations මෙතන මොනවද හදන්නේ කියලා කියන්න ඕනේ. එයාට කියමු settlers හදන්න කියලා. දැන් 113ක් ඕනේ අපිට settler කෙනෙක් හදන්න. ඉතින්
සෙට්ලා කෙනෙක් හදමු උනාට. ඊළඟට බලමු මෙයාව ගෙදර ගෙන්න කොහොම හරි. next turn එකට යමු. Your inspiration is contagious. Though our civilization achieves greatness under your leadership, one amongst our people truly shines above all others. Under your guidance shall their impact truly reverberate throughout history. You have gained the opportunity to claim a great person for your civilization. Great people provide significant benefits to your civilization based on their field. There are many types of great people, including artists, engineers, and military leaders. Great people කියන එකෙන් අපිට පුළුවන්ලු මේ කියනේව ගන්න. මෙතන තියෙන්නේ මොනවද ඒගොල්ලන්ගේ තියෙන perks කියලා. මෙතන කොච්චරක් ඒගොල්ලෝ සල්ලි වලට ගන්නව නම් කොච්චරක්ද කියලා. ඊළඟට එතකොට සල්ලි වලට ගන්න නෙමෙයි. ඒගොල්ලන් ඇඩ් කරගන්න නම් තියෙන්න ඕනේ කරන දේවල් මෙතන. කීයක් විතර තියෙන්න ඕනද කියලා. ඊළඟට අපිට පාස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් recruit කරන්න පුළුවන්. පාස් කළොත් වෙන කෙනෙක්ට ගන්න පුළුවන්. අපිට පුළුවන් මෙයා මොනවද අරගෙන තියෙන කියලා බලන්න. එයා great prophet කෙනෙක් අරගෙන තියෙනවා. මේ religion එක පැත්තේ කෙනෙක්ව. අපි මෙයාව recruit කරමු කවුද මේ? Great scientist. Triggers eureka moment for mathematical and one random technology in medieval era. අපි යාව ගමු recruit කරමු. ඒ වගේම අපි කොහොමද මේකෙන් පලා යන්නේ කියන එක ගැන කල්පනා කරමු. මොකද අපි බොහොම කිට්ටුයි වැඩේ ඉවරයක් කරගන්න. movement cost එක 1, movement cost එක 1, movement cost එක 2. මේ පැත්තට යමු එකක්. අවුලක් නෑ වගේ. තව එකක් යමු. අපි මම හිතන්නේ එච්චර තමයි එකකින් වැඩක් ගන්න පුළුවන්. මොකද අනිවාර්යෙන් මේගොල්ලෝ අපිව ඇටැක් කරනවා. එතකොට අපි ඉවරයි. ඊළඟට මොකද්ද units මෙතන settlers ලාට යම් කිසි තැනකට ඒගොල්ලන්ට යන්න ඕනේ. අපි ඒගොල්ලන් මේ පැත්තට ගෙනියමු. ඉතින් හරිය ගොඩ ගන්න දැන් නෑ ඔන්න ඉන්න එකයි තියෙන්නේ. මෙතන great person ගෙනියන්න ඕනේ. must be completed on the campus, activated on military unit within 0 tile. अब मैं यूज़ करूँ आई थिंक मैं स्ट्रिंगर्स लाइनर स्ट्रिंगर्स साठी गत पेटेंट आऊँ मैं एक्टिवेट करूँ मुकद्दे आकरण करूँ ये स्ट्रिंगर्स लाव चेक करूँ मेरे को पहाक तीन वा अटैक पावे का पहाल वाक रेंज है रेंज स्ट्रेंथ है मैं का एक्टिवेट करूँ पहाल वाले मैंने सन है मुकद्दे दुनिया के महाइट में दाने उन्हें का कपिए को लगा पाया मैं कौन कराने देना है मैं आठ आप इटे बाय बाय की अन सिद्ध बना बहु में एक मनी barbarians ला आप इटे अटैक करा I think रेंज එකක් තියෙන හැබැයි යන්න පුළුවන්. කොහොම නමුත් අපි ඒගොල්ලන්ව ස්ටේෂනරි කරමු. සෙට්ලර්ස් තමයි දැන් ගේම් එක තියෙන්නේ. ඒගොල්ලන්ගේ අතේ. මොකද අපිට ඕනේ කරන්නේ මෙයාව ලිමිට් කරන්න.
අපි ලිමිට් කරමු next turn එකට යමු එතන අපි මැප් එක පොඩ්ඩක් ගමු මැප් එකේ පෙන්වන විදිහට අපිට මේ හදන්න බෑ කියලා කියන්නේ අපි හදන්න කිව්වොත් මොනව වෙයිද දන්නේ නැහැ ඒගොල්ලන්ට ඒගොල්ලන් හදන්න බෑ අතරම green icon එක නැතුව යාට හදන්න බෑ විදිහින් විතරයි පුළුවන් ඉතින් එතකොට settlers ලට සෑහෙන area එකක් ඒගොල්ලෝ අත්පත් කරගෙන පුළුවන් සෙට්ලර් කෙනෙක්ව මෙතෙන්ට දාන්න ඕන. එතන තියෙනවා කෑමයි වතුරයි ඔක්කොම. ඉතින් අපි ඒගොල්ලන් ඒ පැත්තට යමු. civics tree එක open කරලා අපිට පුළුවන් civics බලන්න construction technology ඕනේ ලෝකෙකට region එකක් ඕනේ region එකට faith එක ඕනේ ඉතින් අපි මෙතෙන්ට යමු ඊළඟ turn එකට යමු settlers ලා ඉන්නවා දැන් අපිට ඕනේ කරනවා යම් කිසි military units ටිකක් සමෙතනින් අපි කාට් එකක් හදමු ආයෙ පාරක් එතකොට ඉන්න settlers ලට අපි කියමු මෙතෙන්ට යන්න කියලා settle වෙන්න දැන් අපිට තාමත් පුළුවන්කම තියෙනවා එතන settle වෙනවා මෙතන ඉන්න settlers ලට සිද්ධ වෙනවා ඒගොල්ලන්ව වෙන පැත්තකින් ලිමිට් කරන්න. අපි ගමු මේ පැත්තට යමු. next turn එක කරන්න වෙන දෙයක් නෑ මම හිතන්නේ අපිට කරන්න. EU mei rimat shautiu empaiter. Ente kiswa enimiu yem. I'm only interested in people worth of my time. You are obviously one of them. Thank you. ඒ අතරේ අපේ මේක expand වුණා city එක ටිකක්. සහ මොකක් හරි වුණා එතන people මේක වෙනස් වුණා ඒකයි. science එක ඉවරයි. mathematics boost වෙලා තියෙන්නේ. මේකට යමු අපි. ඊළඟට මෙතන මොනවද දන්නේ හැදෙන්නේ මොනවද හැදුනත් ඒක අපි ලක්ෂරි එකක් එක පාවිච්චි කරන්න ඕන එක. settlers ලට අපි අර පැත්තට යන්න කියලා කියමු. මෙතන අපේ settler එන්න බැරුව යනවා අපිට කිට්ටු වෙන්නේ ඒක නිසා අපි එතනට යන්න කියමු ඔයගලන්ට. ඊළඟට අපිට වෙන කරන්න දැන next turn එකට යනවා. builders ලා හැදුනා builders ලාට අපිට කියන්න පුළුවන් මේ ලක්ෂරියකින් වැඩේ පටන් ගන්න කියලා. අපි අලා පල්ලහැට යමු.
එතකොට settlers-ට පුළුවන් මේ පැත්තට යන්න ටික ටික. මේගොල්ලන්ට පුළුවන් මෙතන city එකක් හදන්න. settler map එක ආයෙ බලමු. අපි අරගොල්ලන්ගේ cities වලට කොහොම හරි කිට්ටු කරලා හදන්න ඕනේ. අපිට වැඩි advantage එකක් හම්බෙන්න. production එක choose කරන්න පුළුවන් කොහෙටද කියලා තමයි මෙතනට. එතකොට අපිට පුළුවනි මෙතනත් 21 134ක් ඕනේ මේවා. ඒ වෙනුවට අපි දාමු 21 මේ වෙනුවට අපි දාමු වෝකාට් එකක් හරි ආර්චර්ස්ලා හරි වෝකාට් එකක් මෙතන ප්‍රොඩක්ෂන් එක තියෙනවා අපිට එතන පුළුවන් බිල්ඩර්ස්ලා දාන්න එතන ස්ලෝ වෙලා තියෙන අපිට නැති නිසා කිසිම ප්‍රොඩක්ෂන් එකක් ඒ පැත්තෙන් බිල්ඩර්ස්ලා හදමු එතකොට අපිට තවත් පුළුවන් next turn එක තියෙන්නේ වෙන මොකක්වත් කරන්න බෑ අපි next කරමු මේගොල්ලන්ට අපිට කියන්න පුළුවන් යන්න කියලා පුළුවන් තරම් මේ පැත්තට next turn settlers යන්න පුළුවන් මෙතෙන් යනකම් මේගොල්ලන්ට පුළුවන් මෙතන build කරන්න plantation එක එතකොට පිටම මේක අපිට අල්ලගන්න පුළුවන් ඒකල ඉක්මනින්ම අපි එහෙම හිතලා පොඩ්ඩක් ඒ පැත්තට යන්න බලමු මේගොල්ලන් බිල්ඩර්ස්ලා දැන් මොකක්වත් කරන්න බෑ කොහොමද ඒක නිසා අවුලක් නැහැ මෙතන පුළුවන් මයින් එකක් හදලා මේ ඇඩ්වාන්ටේජ් එක ගන්න එතනත් තව තියෙනවා ඇඩ්වාන්ටේජ් එකක් ඉතින් නෑ ඇඩ්වාන්ටේජ් එක නෑ මෙතන රෙකමෙන්ඩඩ් එකක් කියන්නේ වැඩක් නෑ settlers ලා ඉන්නවා මෙතන next turn එකට යමු Cleopatra අපිට offer එකක් දෙනවා accept කරන්නත් පුළුවන් reject කරන්නත් පුළුවන් මට තේරෙන්නේ නැහැ අතන මේ මොනවද කියලා මම දැන් trade route එකක් ගැන මම කතා කරන්නේ අපි accept කරමු අපේ මොකද හොඳ trading strength එකක් තියෙන නිසා ඒ අතරේ මෙතෙන්ට මොකක්වත් නැහැ protection එකක් ඒක නිසා අපි මේ පැත්තට යමු ඕකාට් එකක් ඕනනම් යවන්න පුළුවන් හැබැයි ඇත්තටම මේවට range weapon එකක් තමයි ඕනේ වෙන්නේ අපි කොකටත් ඕකාට් එක මේගොල්ලොත් එක්ක යමු මේ පැත්තට ප්‍රශ්න වැඩි ඒක නිසා යමු ඉන් පස්සේ settlers ලාට තියෙන්නේ ඉතින් settlers ලාට city board එකක් පනින්න බෑ අරගොල්ලන්ගේ නම් මෙතෙන්ට අරගෙන යන්න මෙයාලා හොයාගන්න ඕනේ තව තැනක් අලුතෙන් හදන්න ඉතින් අපි බලමු මේක කොච්චර ඉක්මනට අපිට ඇඩ් වෙයිද කියලා අපේ city එකට මේ පැත්තට expand වුණා වගේ මේ පැත්තට expand වෙන්න පුළුවන් අපිට ඒක ගැන බලන් ඉන්න වෙනවා මොකද්ද වෙන්නේ කියලා දැන් මම ඒගොල්ලන් exhaust කරන්න කැමති නැහැ ඒ ඇරෙන්න වෙන හොඳ ප්‍රොඩක්ෂන් නම් මෙහෙර ඉන්නේ නැහැ මෙතන කැම හැදුවොත් නිසා මෙතනත් ඕනනම් කැමද කොහෙද තියෙනව මොකද්ද කියලා හොයන්න බෑ එතනකත් මොකද්ද කියලා හොයන්න බලන්න මෙතන ගිහින් බලමු මේක plains ඒකේ පුළුවන් කැම හදන්න අනිවාර්යෙන් මේක rain forest එකත් plains ඒකත් කැම හදන්න පුළුවන්
ඉතින් නමුත් අපි බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේක අත්පත් කරගන්න. ඒක නිසා අපි මේ පැත්තට යන්න කියලා ගේම් එක උනන්නේ. ඉතින් ප්‍රොඩක්ෂන් එකක් චූස් කරන්න කියනවා මෙතෙන්ට. අපි ඒගොල්ලෝ කියමු ආචර්ස්ලා හදන්න කියලා. සෙට්ලර්ස් අර කරන්න දෙයක් නැහැ වෙන. You are worse than Brutus and blah blah blah. අපිට ඒක තරහ වෙලා තියෙන ෂෝ එකටම අපි සිටිස් කිට්ටුව හදපු නිසා. නමුත් අපිට එයාගේ ප්‍රශ්නයක් නැහැ. එයා තරහ වුණත් නෑ. තවත් ඉස්සරහට යමු. ඉස්සරලා සවිතන දියමු. කාට් එකට යන්න පුළුවන් පැත්තට. එතන දියමු මේගොල්ලන්ව මෙතෙන්ට යමු. කාට් එකට කරන්න දෙයක් නැහැ. ඊළඟට වෙන කරන්න පුළුවන්. medieval era එකට ඇවිල්ලා තියෙනවා. කාට් එකක් තියෙනවා මෙතනත් හැදිලා. එයා මේ පැත්තට. මෙයාව අපි යවමු මේ සිටි එක පැත්තට. මෙයාට මෙතන මොකක් හරි හදන්න පුළුවන්. නමුත් හදන්න තාම ඒක අපේ සිටි එක ඇතුලේ නැහැ. ඊට කලින් අපි ඒගොල්ලන්ගේ නාස්ති කරගන්න අවශ්‍ය නැහැ වෙහෙස. ඒක නිසා අපි choose a research. trade route එකක් හදන එක මහ ලොකු වැඩක් නෙමෙයි ඇත්තටම. natural bond එකක්. තරක turns දෙකක් නිසා අපිට අවශ්‍ය නැහැ මේක ගමු. choose production. මොකක්ද දැන් ඕනලා තිබුණේ? මෙතනින් මොකක් හරි දෙයක් trade route එකක් හදන්න අපි trader කෙනෙක් ගන්න පුළුවන් අතන මෙතනින් city එක ගොඩක් කිට්ටුවෙන් තියෙන නිසා ඊළඟට war cart එකට කරන්න දෙයක් නැහැ units needs order අපි දන්නවා order එකක් ඕනේ කියලා නමුත් අපි order එකක් නොදී මෙතනට යමු next turn එකට යවන්න පුළුවන් අපි පොඩ්ඩක් සර්ච් කරලා බලමු කොහෙටද මේගොල්ලන්ව සර්වර් ගන්න හොඳම තැන කියලා. තාම මේක අන්ලොක් කරලා නැති නිසා අපි මෙයාව යමු ඉස්සරහට. දැන් බලමු චෙක් කරලා. පේන විදිහට මෙන්න මෙතන තමයි තියෙන ලිමිට් කරන හොඳම තැන. මෙතන අපි එකක් හදුවොත් මේ පැත්තට ගොඩක්ම කිට්ටුයි. ඒක නිසා ඒගොල්ලන්ව ලිමිට් වෙයි. අන්ට එතන කැම තියෙනවා. සමහර මේ පැත්තේ තියෙන පුළුවන් හැම දෙයක් තියෙන බලමු. තව ඉස්සරහට. කොහොමුණත් මෙයාට මෙතෙන්ට යන්න වෙනවා. As it turns out, Mount Kilimanjaro is not Wi-Fi enabled, so I had to spend 2 weeks in Tanzania talking to the people on my trip.
The beauty and majesty of this world is sometimes enough to inspire our people to new directions of thought. This was a fortunate discovery. ඩිස්කවරි එකක් කළා ඒත් එක්කම දැන් බලමු අපේ මොකක් හරි එකකට ඉල්ල දෙවුණා ඒක බූස්ට් එකක් විදියට අපි මේක ගමු founder region මේක ගමු ඒත් එක්කම choose production මෙතන settlers ලව හදනවා settlers ලා හදන්න පුළුවන් තැන එතන තමයි ප්‍රශ්නේ තියෙන යාට සෑහෙන කාලයක් යනවා travel කරන්න අපිට ඒත් එක්ක මේ settlers ලා එයාට link කරන්න පුළුවන් ඊට බලමු මේකේ range එකට මොකද වෙන්නේ කියලා මේ හරි කිසි දෙයක් හදන්න බෑ මේගොල්ලෝ සීග්‍රේම් අපේ ඒරියා එක අල්ලමින් ඉන්නේ වතුර නැති තැනක හැදුවොත් මොකක්ද තියෙන ප්‍රශ්න කියලා දන්නේ නැහැ. එහෙම නැත්නම් අපිට ඇත්තට මෙතන හදුවනම් හරි. මේ වටේම තියෙනවා එතකොට හොඳ රිසෝසස් ටිකක්. මේ ඊළඟ කොටුව හැදුවනම් ඇත්තට ඊටත් වඩා හොඳයි. ඕනේ එකක් අපි බලමු ඊළඟට කාටද orders ඕනේ කියලා මෙයාට orders ඕනේ. ඒ orders දෙන්න තාම අපිට හැකියාවක් නැහැ. තන හැදුනා මේකක්. අර පැත්තට යන්න ඕනේ. නතර මේ පැත්තට ගමු ඒගොල්ලෝ. next turn එකට යන්න පුළුවන් අපිට. අපි මෙතෙන්ට ගිහින් අපි බලමු settlers වල ඉතුරු වෙලා තියෙනවද කියලා මොකක්වත් නැහැ. යාට කියලා අපි හදමු building එක. ඊළඟ step එකේදී. technology tree එක ඇරිලා තියෙනවා. technology tree එකේ අපි බලමු trade route එක පටන් ගන්න ඉක්මනටම. මේකට යමු. මොකද අපේ city එකේ sea එකේ තියෙනවා අපිට දැනටමත් නගරයක් ඒක නිසා. ඊළඟට බලමු කාටද ඕනේ කියලා instructions. එයාට ඕනේ ඊළඟට තාම මේක improve වෙලා නැහැ. ඉතින් අපි improve වෙනකන් ඉන්නවද එහෙම නැත්නම් තව එකක් හදනවද කියන එක තමයි තියෙන ප්‍රශ්නේ. කොහොම නමුත් අපි ඕන්න මෙතෙන්ට එවලා මෙතන එකක් හදන්නත් පුළුවන් ෆාම් එකක්. එතකොට මේ settlers ලාට අපිට කියන්න පුළුවන් තව ටිකක් මේ පැත්තට කිට්ටු වෙන්න කියලා. ළඟට මේගොල්ලන්ට කියමු ආපහු මෙතෙන්ට එන්න කියලා. මේකට යන්න කියමු. මේකට build එක යන්න කියමු.
සහ ඒගොල්ලන්ගේ පළවෙනි ප්‍රොඩක්ෂන් එක හැටියට අපි ඒගොල්ලන්ට කියමු. බිල්ඩර් කෙනෙක් හදන්න සෑහෙන කාලයක් යනවා ඒගොල්ලන්ට. වතුර සම්බන්ධයෙන් මොකක් හරි දෙයක් කරන්න පුළුවන්. ඇඩිකට් එකක් හදන්න පුළුවන්. ඇඩිකට් එකක් හදන්න දැම්මට කමක් නැහැ. හැබැයි මේවා 23ක් යනවා. හැබැයි adjacent මේකක් ඕනේ කියලා කියනවා. ඉතින් adjacent එකක් අපිට නැහැ. ඒක නිසා ඒක තේරුමක් නැති වැඩක්. අපි හදමු අඩු ප්‍රමාණයකින් හදන්න පුළුවන්. මොකක් හරි දෙයක්. මෙතන තිබ්බ ආචරි මේ ක්‍රොස්බෝස් ලයි ක්‍රොස්බෝ එකට 40ක් ඕනේ. ඊට වඩා හොඳයි වගේ බිල්ඩර් කෙනෙක් හදන එක. මේව දාම අපි මේකේ ඩිෆෙන්ස් එකට දැනට බිල්ඩර්ස් ලගෙන් එක්කෙනෙක් ඉතුරු වෙලා ඉන්නවා. Oh yes, now එයාට පුළුවන්. නෑ, තාමත් බෑ යාට. බැලුවට කමක් නැහැ. මෙතෙන්ට ආවලින් ඊළඟ එක හදිසියව අන්ලොක් වුණොත් කියලා. මොනවත් නැහැ වගේ අපිට කරන්න දෙයක්. පොඩ්ඩක් මේක ක්ලික් කරලා බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. එක menus තියෙනවා. Purchase style. Manage citizens. සල්ලි වලටත් ගන්න පුළුවන් මේ කියන දේවල්. ඉතින් production එකේ තියෙනවද වතුර සම්බන්ධ මොනවා හරි දේවල් ටිකක් බෝට් එකක් වගේ ෆිෂින් එහෙම කරන්නේ කොහොමද දන්නේ නැහැ. බලමු මෙතන තියෙනවා ගැලරි කියලා එකක්. naval combat වලට පාවිච්චි කරන්න පුළුවන් එකක් ඒක. ඒක gold කාසියක් වේදන් වෙනවා හැදුවොත්. fishing boats නැද්ද? holy site එකක් හදන්න පුළුවන්. හරි ඒක වැඩක් නැහැ. අපිට දැන් බලමු පොඩ වෙලා පැය 3ක් ගිහින් කොහොම හරි ඔයාලට දැන් තේරෙන්නේ නැති මේ වෙනකොට ගේම් එක කොහොමද යන්නේ කියලා. ඉතින් ගේම් එකේ කතන්දරය කොහොම තමයි. ඊට පස්සේ අපි දිනන්න නම් මොකද්ද කළේ අපි මම ක්ලික් කළා. නෑ ඒක වැඩක් නැහැ. අපිට දිනන්න නම් අපි කරන්න ඕනේ මේ යුනිට්ස් වලින් මේක හැටියට මෙන්න මෙතන ස්ටාර් එකක් වැටලා තියෙන කැපිටල් සිටි එකට. මේවා කැපිටල් සිටිස් නෙමෙයි. ඒතකොට දිනන්න නම් අපි කරන්න ඕනේ මේ යුනිට්ස් හදලා කොහොම හරි කැපිටල් සිටි එකට ඇටැක් කරන්න. එතකොට ඒගොල්ලන්ගේ ඉන්න මිලිටරි කට්ටිය අපිව ඩිෆෙන්ඩ් කරනවා. ඉතින් එහෙම කරලා ඒක ඩිස්ට්‍රොයි කරන්න තියෙන්නේ. ඒතර මේ මැප් එකේ හැටියට මේ සයිඩ් ක්වෙස්ට්ස් තමයි මේ තියෙන බාබේරියන් අවුට්පෝස්ට් ටික අල්ලන එක. ඒවෙන් අපිට ඒතර රත්තරන් ගානක් හම්බ වෙනවා. එහෙම
කොහොම හරි ඕක තමයි කතන්දරේ. ඉතින් ටියුටෝරියල් එකක් විදිහට සෑහෙන කම්ප්ලෙක්ස් ගේම් එකක්. කම්ප්ලෙක්ස් කියන්නේ මම කියන්නේ ටයිම් කන්සියුමින්. උදේ වාඩි වුණාම අන්තිම වෙලාව යනවා දන්නේ නැහැ දවස් ඉවරයි. එහෙම ගහන්න පුළුවන් ගේම් එකක්. ඉතින් කොහොම හරි ඔයාලට මේ ටිප්ස් ටික හොඳට මතක තියාගන්න. පළවෙනි දේ තමයි මෙතන මේ මැප් එකේ ඔප්ෂන්ස් වලින් රිවීල් කරන්න හැම වෙලේම ඔයගොල්ලන්ගේ තියෙන yield එක මොකක්ද කියන එක. එතකොට බොහොම පහසුවෙන් ඔයගොල්ලන්ට හොඳ තැන් හොයාගෙන සෙටල් වෙන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ කියන පැනල් එක ඔන් කරගන්න හැම වෙලේම ඒක කරන්න පුළුවන් ඔයගොල්ලන්ට settings වලට ගිහින් options වලට ගිහින් interface කියන එකෙන් interface එකෙන් මේ show yield in HUD ribbon කියන එක on කරන්න. එතකොට අනිත් දේවල් ඇත්තටම කියවලා කරන්න පුළුවන් දේවල් බොහෝ දුරට. ඉතින් බේසික් වැඩේ තමයි අපි සිටි එකක් හදනවා. සිටි එකක් හදුවට පස්සේ අපිට ටර්න් එකක් හම්බ වෙනවා. හැම වෙලේම ටර්න් එකේදී තව එකක් අලුතෙන් හදන්න මේ ටර්න්ස් ගානක් ඉවර නම් ඉතින් ඒ ටර්න් එකෙන් අපි දෙයක් හැදුවොත් ඒකටත් ආයෙමත් ටර්න් එකක් හම්බ වෙනවා. ඒකට මෙහෙට මූව් කරන්න පුළුවන්. එහෙම නැත්නම් බිල්ඩින් හරි මොනවා හරි ඒ වගේ දේවල්. ඉතින් ඔයාලට තියෙනවා මේක ටර්න් බේස් කොම්බැට් ස්ට්‍රැටජි ගේම් එකක්. බොහොම හොඳයි වෙලාව යවන්න වෙලාව නාස්ති කරන්න. ඉතින් සහ චෙස් ගහන්න කියන්නේ චෙස් හොඳ නිසානේ මොලේට. ඉතින් ඒ වගේ ඊටත් වඩා හොඳට හිතලා කරන්න පුළුවන් ගේම් එකක්. ෆන් ගේම් එකක්. මම කැමති මේක දිගටම ගහන්න. නමුත් දිගටම රෙකෝඩ් කරන්න හැදැන්. ඒක නිසා ඔයාලට මේ ගැන ප්‍රශ්න තියෙනවා නම් ස්පෙસિෆික් ප්‍රශ්න කමෙන්ට් කරන්න පල්ලහැ. මෙන්න මේ දේ කොහොමද කරන්නේ මේ දේ කොහොමද කරන්නේ වගේ ඒකට මම උත්තර දෙන්න එක්ක කමෙන්ට් එකට රිප්ලයි එකක් විදිහට හරි එහෙම නැත්නම් අවශ්‍ය වුණොත් ආයෙමත් වීඩියෝ එකක් විදිහට හරි කරන්න උත්සාහ කරන්නම්. මොකද මේ ගේම් එකේ තියෙන පළවෙනි ප්‍රශ්නේ තමයි මේකට ඕනේ කරන සියලුම එක්සැම්පල්ස් ඔයාලට දෙන්න තරම් මම මේ ගේම් එක ගහලා නැහැ. මමත් මේක ඔයාලට කියලා දෙන්නත් එක්ක හිතාගෙන තමයි මේ අලුතෙන් පටන් ගත්තේ. නමුත් මම ඇත්තටම කැමතියි මේක පැත්තකටලා සතියක් දෙකක් එක දිගට ගහන්න. හැබැයි එහෙම කරන්න කාලයක් මේ මොහොතේදී මට නැහැ. ඒක නිසා මම බලාපොරොත්තු වෙනවා මෙතනින් ඔයාලට මේ සිටි එකේ අපි දැනට මේ ඉන්න තැන ඉඳලා නතර කරන්න. හොඳට තේරුම් ගන්න ඔයගොල්ලෝ කංක කලේ නැත්තම් මේ මැප් එක මේගොල්ලෝ කරනවා. ඔපෙන්ස්ලා කරනවා. මෙතන තියෙන එක කණ්ඩායමක් විතර අපි ටියුටෝරියල් යන නිසා. නමුත් මෙතන තව ගොඩක් කට්ටිය ඉන්න පුළුවන්. ඒ වගේම මේක ඔන්ලයින් ඔයාලට යාළුවොත් එක්ක එකතු වෙලා ගහන්න පුළුවන්. එතකොට හිතන්නකෝ ඔයගොල්ලෝම ඒ කියන්නේ හියුමන් ප්ලේයර්ස් ලාම ප්ලේ කරන්න පුළුවන් අනිත් පැත්තට. ඔයගොල්ලන්ගේ යාළුවන්ට පුළුවන් ඔයගොල්ලොත් එක්ක against විදිහට වෙන tribes වෙන civilizations විදිහට ප්ලේ කරන්න. ඉතින් බොහොම හොඳ ගේම් එකක්. අපිට මේ සතියේ ෆ්‍රී හම්බෙච්ච එක ගැන මම ඇත්තටම සතුටු වෙනවා. මම හරි ආස වර්ගයේ ගේම් එකක්. එකම ප්‍රශ්නේ තියෙන්නේ මේ ගේම්ස් වලට ගොඩාක් වෙලා යනවා. තේරෙන්නේ නැහැ ඇත්තටම කරන්න පටන් ගත්තට පස්සේ. ඉතින් ඔයාලට වෙලාව තියෙනවා නම් ගහන්න හොඳ ගේම් එකක්. ඩවුන්ලෝඩ් කරන්න. මේක ඔන්ලයින් ගහන්නම ඕනේ නැහැ. මේක සිංගල් ප්ලේ කැම්පේන්ස් තියෙනවා. ඒක නිසා මම හිතන්නේ ඒක එච්චරම ලොකු ගැටලුවක් වෙන එකක් නෑ ඔයාලගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකට. කොහොම හරි මං හිතනවා ඔයාලා යම් කිසි දෙයක් තේරුම් ගන්න ඇති කියලා. මේක අන්තිම ටික නොබැලුවත් මුල් ටික විතරක් බැලුවත් මුල් ටිකේ තමයි වැඩිම ඉන්ෆෝමේෂන් තිබුණේ. අන්තිම ටිකේ ගහලා අන්තිම පැය වගේ ඇත්තටම අපි උත්සාහ කළේ යම් දේවල් කරන්න. ඉතින් ඔව් කොහොම වුණත් මම ඇඩ්වයිස් කරන්නේ පටන් ගන්න ටියුටෝරියල් එකෙන්. ටියුටෝරියල් එක ඉවර කරලා ඊළඟ ඒවට යන්න. එතකොට ඔයාලට හොඳට දෙයක් අවබෝධ වෙයි. කියවන්න උත්සාහ කරන්න. ඉංග්‍රීසි වලට බය වෙන්න එපා. ඉංග්‍රීසි කියන ටූල් එකක්. ඒක පාවිච්චි කරන්න. තේරෙන්නේ නැතුනට කමක් නැහැ කියවන්න. වැඩේ කරත් නිකම්ම මුකුත්ම ඉන්ස්ට්‍රක්ෂන් එකක් නැතුව කරනකොට වඩා දෙයක් ඔයගොල්ලන්ට තේරෙයි කියවුවාම. ඉතින් එහෙම කරලා කරන්න. මුල් ටික බෝරින් වෙයි. ටික වෙලා ගියාට පස්සේ ඔයාලට වැඩේ ආව වුණාම මොකද්ද කොහොමද වෙන්නේ කියලා තේරුණාම අනිවාර්යෙන් දවස මදි වෙයි මේ ගේම් එක ගහන්න. ඉතින් ඔහොම තමයි කියන්න තියෙන ගේම් එක ගැන. එතකොට වීඩියෝ එක දැනට අපි නතර කරමු මෙතනින්. ඉතින් මම මේ මැප් එකේ ෆුල් ඩිස්කවර් කරේ නෑ. මේ පැත්ත සම්පූර්ණයෙන්ම ඩිස්කවර් කරන්න තියෙනවා. මේ පැත්තට ආපහු ගියාම මේ තියෙන අපේ අර ලෑන්ඩ් එකම තමයි. මේකේ මැප් එක ඔයාලට පේනත් විතර මිනි මැප් එකෙන් කොහොමද ඒක අපිට ඩිස්ප්ලේ වෙන්නේ කියලා තියෙන. ඒක එකම ටික මේ වෙන අලුත් දෙයක් නෙමෙයි. තාම මේකේ මැප් එක රොටේට් කරන්න ඒ වගේ දේවල් මම හිතලා කරන්න පුළුවන්. ගොඩක් දේවල්. මම ඒ කිසි දෙයක් කළේ නෑ. ගොඩක් දුරට මම මවුස් එකෙන් ප්ලේ කරපු එක විතරයි කළේ. නමුත් මේ දේවල් ප්‍රමාණවත් මේ ගේම් එක පටන් ගන්න ඔයාලා දිගට කරගෙන යනකොට ඔයාලා තේරෙයි කොහොමද කරන්න කියලා. මේ මෙනු එක ගොඩක් ඔයාලා ප්‍රයෝජනවත් මෙතන පෙන්වනවා. අපිත් එක්ක කවුද යාළුවෝ විදිහට ඉන්නේ. දැන් මෙයාගේ මේ ස්මයිලි ෆේස් එක වෙනස් වෙලා තියෙන්නේ මේ ෆ්‍රවුනින් ෆේස් එකට. ඉතින් කට්ටියත් එක්ක අනිත් ශිෂ්ටාචාරات එක්ක හොඳින්
ඉඳලා හරි එහෙම නැත්නම් ඒගොල්ලොත් එක්ක මේ අතරම කිව්වොත් අපේ ශිෂ්ටාචාරයේ නායකයා අපි ගිල්ගමේෂ් විදියට ප්ලේ කරන්නේ. ඉතින් ඒගොල්ලොත් එක්ක හොඳින් ඉඳලා ඒ විදිහට කරන්නත් පුළුවන්. මෙතන අපිට මේ මේක ඩීල් එතකොට මේක ඩිමාන්ඩ් ඒ වගේ දේවල් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් අපි යුද්ධ කරනවා කියලා අපිට ගහන්න පුළුවන් ඒගොල්ලන්ට. ඉතින් ඒ වගේ දේවල් කරන්න. වෝමොන්ගල් පැනල්ටි එකක් වදිනවා. හැබැයි අපි එහෙම කිව්වොත් කිසිම හේතුවක් නැතුව ඒගොල්ලන්ට අපි ගැහුවොත් මෙතන පැනල්ටි එකක් වදිනවා. ඉතින් හේතුවක් ඇතුව අපි යම් කිසි රියැක්ෂන් එකකට ඒගොල්ලෝ අපිට ගැහුවොත් වගේ අපිට මේ පැනල්ටිස් වදින්නේ නැහැ. එතකොට අපිට අනිත් පැත්තට ගහන්න පුළුවන්. ඉතින් එහෙම දේවල් ගොඩක් තියෙනවා. අපි ත්‍රස්තවාදියෙක් නොවි අපිට සාමසාධක බලකායක් විදිහට ගිහින් ඒගොල්ලන්ට ගහන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් තමයි ශිෂ්ටාචාරයේ තියෙන හැටි. ඉතින් අපි මේ වගේ ගේම්ස් දිගටම බලමු උත්සාහ කරන්න ඕගලන්ට අරගෙන එන්න. බොහොම ස්තුතියි සිංහල ගේමින් channel එකත් එක්ක එකතු වුණාට. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී ආයෙ හම්බ වෙන බලාපොරොත්තුෙන් සමුගන්නවා. අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, අපේ videos වලට comment කරන්න. ඔයාලා විශේෂයෙන් මේකදී අදාළ දේවල් මට කියන්න මොනවද වෙන්න ඕනි කියලා මම reply විදියට ලියන්න උත්සාහ කරන්නම්. එහෙම නැත්නම් අපි videos විදියට ආයෙ add කරමු. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙන බලාපොරොත්තුෙන් ඔබෙන් සමුගන්නවා. සුබ දවසක්. ආයෙ බොහොම